इतपस्सति मं लोकं चित्तं राजरतूपमं यत्त बाला विसीदन्ति नत्ति संगो विजाननं तथागत अमामैनी सम्मा संबुदुपियान वहांसे विसिं परमार्थ वशयेन देशना करन लद निर्वाण धर्मे पिलिबंद गैंबुरु गवेषणयक निरत वी सिटिन प्रज्ञावंत श्रावक श्राविकावणि दरुवणि दरियणि अद दिन अभी मे विधानसभा मंडप तुल साकच्चावट गणेन्ने अपे तथागत अमामानी सम्मा संबुदुपियाणन वहांसे विसिं मे अमामहा निर्वाण मार्गे पहदिलि करला देमिं यदा उन्वहांसे वैडहिट युगे देशना कल धर्म पाठयक तमाई अभी अद मे साकच्चावट बंधुंकरा अभी हेमकनेक्म दन्वा अभी तथागत अमामेनी सम्मा संबुदुपियाणन वहांसे किल कियन्ने मे लोकये यथार्थय पिलिबंद करुणु दक्वपु एकम विद्याज्ञा एनिसाम अपे मे उत्तमया लोकोत्तर विद्याज्ञ किन नामेन हंदुन्नो ये लोकोत्तर विद्याज्ञ किल कियन्ने अपि मे दकिन भौतिक लोके अतहरला ये भौतिक लोके अभिभवा गिहिल्ला मे अमामहा निवन इसिरलाम साक्षात् कल एकम उत्तमय तमाई तथागत अमामैनी सम्मा संबुदुपियाणन वहांसे किल कियन्ने दैन ये संबुद्धत्वय स्पर्श करे अपे मे सिद्धार्थ बोधतानन वहांसे मेट वसर दिदास हयसीयकट पमन पेर काले तमाई मे बुद्धत्व स्पर्श करला मे लोके यथार्थय मे सकल लोक सत्वयाट पहेदिरी करला दुन्ने ए लोके यथार्थय प्रज्ञावंत पिरिस्सोल्ट अनावरणे करद्दी बुदुपियाणन वहांसे हेम विटकम करुणु पहदला दुन्ने मे लोके कियन्ने मिथ्यावक् मिरिंगुवक् बोरुवक् मायावक् भव तमाई तेरुं करला देन उत्साह करे ए लोके पिलिबंद करुणु दक्किम संधान गाता रासि अत्ति विनोय अपे धम्मपदे लोकवग्गे गेन कोटसे ए लोकवग्गे गातावक् तमाई अपि अद मे देशनेट मंदुं करगन्न एतेंदी मे लोके हंदुला देनवा एत पस्सति मं लोकं तित्तं राजरतूपमं यत्त बाला विसीदन्ति नत्ति संगो विजाननं कियला मे बुदुपियाणन वहांसे मे कारणे एदा पहेदिलि करा मे मोकद कियन्ने एत पस्सति मं लोकं तित्तं राजरतूपमं राजरतयक् रजुरुवंगे गमबिम यन रतया वगे रते वगे विचित्र आकारेट सरसन लेबल मे लोके देश बलव मे बनो मे लोकय फिलिपन हरिहटि करुण नोदन्ना बाल पिरिस यानी पृताज्ञनयो इम लोके ही गिलेनवा एलेनवा गिलेनवा एलेनवा ये लोके अल्लगानवा ये लोके उपादाने करनवा नमु ए लोके यथार्थे दन्नावु प्रज्ञावंत्यो ये लोके ही एलेन्ने ने एकाई नत्ति संगो विजाननं किल कियन्ने नैतेंदी एत्त बालो विसीदन्ति किल कियन्ने बालयो मेहि मे लोके ही एलेनवा नत्ति संगो विजाननं किल कियन्ने प्रज्ञावंत्यो मे लोके ही एलेन्ने ने එතකොට අපිට බැලූ බැලමට පේනවා මේ ලෝකේ ඉතා ලස්සන සුභවාදී
තැනක් හැටියට ස්වභාවයක් හැටියට අපිට පේනවා. ඒ නිසා අපි මේ ලෝකේ පිළිබඳ යථාර්ථය හිවිල්ලක් බැලිල්ලක් නැතුව ඒ ලෝකේ සමග සම්බන්ධ වෙලා ලෝකේ පිළිබඳ ඇලීම් පවත්වලා ඒ ලෝකේ පිළිබඳ දෘෂ්ටිගත වෙලා අපි මේ සංසාර ගමනක නිරතලා ඉන්නවා. එතකොට මෙන්න මේ කරුණ පිළිබඳව බුදු පියාණන් වහන්සේ මේ ලෝක වර්ගයෙන් පැහැදිලි කිනු කරනවා. මේ ලෝකේ පිළිබඳ උන්වහන්සේ විවිධ අවස්ථාවල විවිධ කරුණු දක්වීම් කරලා තිබෙනවා. දැන් එදා මෝගරාජට කතා කරද්දී පැහැදිලි කරද්දී මෝගරාජට කිව්වේ මොකද? මේ ලෝකේ ශූන්‍ය හැටියට රකින්න. ශුඤ්ඤතෝ ලෝකං අවෙක්කස්සු මෝගරාජ සදා සතු. අත්තානු දිට්ඨින් උහච්ච ඒවං මච්චු කරෝසියා. ඒවං ලෝකං අවෙක්කන්තං මච්චු රාජා නපස්සති. එතකොට අන්න මේ රාජ රතයක් වගේ බබලන මේ ලෝකේ පිළිබඳ බුදු පියාණන් වහන්සේ කියන්නේ මොකද්ද? මේ ලෝකේ ශූන්‍ය බව. හැමතිස්සෙම මේ ලෝකේ ශූන්‍ය බව ප්‍රඥාවෙන් දකින්න මොගරාජ. එහෙම ප්‍රඥාවෙන් දකිමින් මේ ඇතැයි යන දෘෂ්ටි සියල්ල උගුලුවා දමන්න. මේ වගේ ගැඹුරු අරුතක් තිබෙනවා. ඒ සියල්ල උගුලුවා දමන්න. අත්තානු දිට්ටින් ඌහච්ච කියලා කියන්නේ උගුලුවා දමන්න. එහෙම කළොත් අන්න ඔබට ඒ එහෙම කරන ආයට කෙනාට මේ මායයා මුණ ගැහෙන්නේ නැහැ. ඒ කියන්නේ මරණයෙන් නිදහස් වෙන්න පුළුවන් කියන එකයි මේ මායයා මුණ ගැහෙන්නේ නැහැ කියලා කියන්නේ. මරණයෙන් නිදහස් වෙන්න පුළුවන් කියලා බුදු පියාණන් වහන්සේ කියනවා. එතකොට මේ ලෝකයෙන් එතර වියෝ පිළිබඳව එදා රෝහිතස්සට පැහැදිලි කිරීම කරනවා. දැන් රෝහිතස්ස අහනවා, දැන් බුදු පියාණන් වහන්සේ එදා ධර්ම දේශන තුලදී පිරිස් වලට පැහැදිලි කරේම මේ ලෝකයෙන් එතර වෙන්න, මේ ලෝකයෙන් ඉවත් වෙන්න කියන කරුණමයි උන්වහන්සේ පැහැදිලි කරේ. ඉතින් මේ ලෝකයෙන් එතර වෙන්න, මේ ලෝකයෙන් ඉවත් වෙන්න කියන කරුණ ප්‍රඥාව අඩු බොහෝ පිරිස් වලට තේරෙන්නේ නැහැ. කොහොමද මේ ලෝකයෙන් ඉවත් වෙන්නේ? කොහොමද මේ ලෝකය අපහරින්න කියන ගැටලුව සාමාන්‍යයෙන් මේ කරුණ පිළිබඳ අධ්‍යයනයක් නොකළ බොහෝ දෙනෙකුට තියෙනවා. දැන් අපි දන්නවා අපේ ජීවිත අපි ගත කරන්නේ මේ ලෝකය එක සම්බන්ධ වෙලා. බාහිර ලෝකය එක සම්බන්ධ වෙලා තමයි අපි මේ ජීවිත ගත කරන්නේ. ඉතින් බුදු පියාණන් වහන්සේ උපදෙස් දෙනවා මේ දුකෙන් නිදහස් වෙන්න නම් මේ ලෝකය අපහරින්න කියලා. මේ කාරණේ එදා හිටපු කණ්ඩායම් වලටත් තේරුම් නැති අය හිටියා. ඒ එක්කෙනෙක් තමයි රෝහිතස්ස කියලා කියන්නේ. දැන් රෝහිතස්ස ගිහිල්ලා බුදු පියාණන් වහන්සේගෙන් අහනවා, භවත් ගෞතමෙනි, ඔබ වහන්සේ නිරන්තරයෙන්ම උපදෙස් දෙන්නේ මේ ලෝකෙන් ඉවත් වෙන්න, මේ ලෝකෙන් එතරවන්න, මේ ලෝකේ අතහරින්න කියන කරුණමයි ඔබ වහන්සේ අපිට කියලා දෙන්නේ, උපදෙස් දෙන්නේ. ඉතින් ඔබ වහන්සේ කියන ආකාරයට මේ ලෝකෙන් එතර වෙන්නේ කොහොමද, මේ ලෝකෙන් ඉවත් වෙන්නේ කොහොමද, මේ ලෝකේ අතහරින්න කොහොමද කියලා මේ රෝහිතස්ස බුදු පියාණන් වහන්සේගෙන් අහනවා. අහනකොට බුදුපියාණන් වහන්සේ මේ රෝහිතස්සර කියනවා, ගමනේන නපත්තබ්බං ලෝකස් අන්තං කුදාජනං. මේ ලෝකයෙන් එතර වෙන්න පුළුවන් රෝහිතස්ස, හැබැයි බාහිරින් යන්න ගිහිල්ලා බෑ. මේ ලෝකයෙන් එතර වෙන්න බාහිරින් ගිහිල්ලා බෑ. ඇයි? මේ ලෝකය කියලා කියන්නේ මේ තමා තුලම තිබෙන මනෝමය සංඥාජාලයක් පමණයි. මනෝමය සංඥාජාලයක් පමණයි. ඒ මනෝමය සංඥාජාලය මොහොතක් මොහොතක් පාසා රෝහිතස්ස සමුදේ වෙනවා. ඒ සංඥාජාලය මොහොතක් මොහොතක් පාසා එම සමුදේ වෙන තැනම නිරෝධ වෙනවා. ඔන්න ඔය සංසිද්ධිය අප්‍රමාදීව ඒ මොහොත තුළම දකිමින් යන්න, දකිමින් යන්න. අන්න එහෙම දකිමින් යාමේදී ඔබ එක් මොහොතකදී, කිසියම් මොහොතකදී මේ ලෝකයෙන් එතර වෙනවා කියලා බුදු පියාණන් වහන්සේ එදා රෝහිතස්සට කියනවා. ගමනේන නපත්තබ්බං ලෝකස් අන්තං කුදාචනං ඉමස්මීයේව ව්‍යාමමත්තේ කලේබරේ සසඤ්ඤම්මි සමනකේ ලෝකංච පඤ්ඤාපේමි. අන්න එතකොට අර සංඥා ජාලයක් විතරයි. ඉමස්මීයේව ව්‍යාමමත්තේ කලේබරේ සසඤ්ඤම්මි සමනකේ ලෝක සමුදයංච පඤ්ඤාපේමි. ඉමස්මීයේව ව්‍යාමමත්තේ කලේබරේ සසඤ්ඤම්මි සමනකේ ලෝක නිරෝධයංච පඤ්ඤාපේමි.
ඉමස්මියෝ ව්‍යාමමත්තේ කලේබරේ සසඤ්ඤමි සමනකේ ලෝක නිරෝධ ගාමිනී පටිපදායන්ට පඤ්ඤා ප්‍රේමී කියලා බුදුපියන් වහන්සේ මේ රෝහිතසට ඔන්න උපදෙස් දෙනවා. මේ ලෝකේ කියන සංඥා ජාලයක් විතරයි. ඒ සංඥා ජාලය මොහොතක් මොහොතක් පාසා සමුද වෙනවා. මේ සමුද වෙන හැම මොහොතකම මේ සංඥා ජාලය නම් මු ලෝකය රෝහිතස නිරෝධ වෙනවා කියලා කියනවා. එතකොට මේ ලෝකෙ පිළව තවත් තැනකදී බුදුපියන් වහන්සේ පැහැදිලි කිරීමක් කරනවා. ඔය සංයුත්ත නිකායේ ගෞතම සූත්‍රයේ සංයුත්ත නිකායේ ගෞතම සූත්‍රයෙන් බුදුහාමුදුරුවෝ කියනවා භික්ෂූනි මම මේ ලෝකයෙන් එතර වුණා. භික්ෂූනි මම මේ ලෝකයෙන් පෙර නැසු විරු ආකාරයට එහෙම ඒ සංයුත්ත නිකායේ ගෞතම සූත්‍රයෙන් පැහැදිලි කරන්නේ භික්ෂූනි මේ ලෝකයෙන් පෙර නැසු විරු ආකාරයට මම එක් ක්ෂණයක් තුල නිරෝධ වෙන ආකාරය දැක්කා. මේ ලෝකයේ නිරෝධයේ ප්‍රත්‍යක්ෂව මම අත්දැක්කා. අන්න එතෙන්දී මම මේ ලෝකේ අතහැරියා. රෝහිතස් සූත්‍රේ. එතකොට අන්න ඒ අත්දැකීම පදනම් කරගෙන තමයි දා රෝහිතස්සටත් මේ ලෝකේ නිරෝධය දකින්න කියලා කිව්වේ. මේ ලෝකේ නිරෝධය දකින්න කියලා කිව්වේ ඒකයි. එතකොට එතෙන්දී දා රෝහිතස්සර විග්‍රහ කරලා දෙනවා මේ ලෝකේ කියන්නේ සංඥාජාලයක් විතරයි. ඒ සංඥාජාලය නිරන්තරයෙන්ම සමුද වෙනවා නිරෝධ වෙනවා සමුද වෙනවා නිරෝධ වෙනවා. ඒ තව තැනක්. එතකොට අපේ බුදුපියාණන් වහන්සේ ලෝක සූත්‍රය කියලා සූත්‍රයක් දේශනා කරනවා. දැන් මම මේ පොඩ්ඩක් මතක් සිහි කැඳවීම කරන්නේ අපේ බුදුපියාණන් වහන්සේ මේ ලෝකයේ යථාර්ථය දේශනා කරේ. ඒක දැන් මේ අපේ ත්‍රිපිටකේ පුරා තියෙන බවයි මම මේ පොඩ්ඩක් අපේ මේ ප්‍රඥාවන්ත පිරිසට පැහැදිලි කිරීම කරලා දෙන්නේ. දැන් මේ ලෝක සූත්‍රයෙන් බුදුපියාණන් වහන්සේ මොකද කිව්වේ? ලෝක සූත්‍රයෙන් උන්වහන්සේ කියනවා නිරන්තරයෙන්ම මේ පංචස්කන්ධයාගේ රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංකාරස්කන්ධය, විඤ්ඤාණස්කන්ධය කියන මේ පංචස්කන්ධයාගේ ශූන්‍යතාව, හිස් බව, හට නොගන්නා බව ප්‍රඥාවෙන් දකිමින් යන්න. ලෝක සූත්‍රයෙන් මෙන්න මේ විදිහට මේ නිර්වාණ මාර්ගයේ පැහැදිලි කරලා දෙද්දී අපේ බුදුපියාණන් වහන්සේ විවිධ අවස්ථාවල මේ ලෝකය ගැන තමයි කතා කරේ. ඉතින් උන්වහන්සේ මේ ලෝකය ගැන තව විග්‍රහ කිරීම කරනවා. මේ ලෝකය කියන්නේ හැමතිස්සෙම නිරන්තරයෙන්ම කැඩෙන, බිඳෙන ස්වභාවයෙන් යුක්තයි. ලුජ්ජති, පලුජ්ජති, බින්දතිති ලෝකෝ. ලුජ්ජති, පලුජ්ජති, බින්දතිති ලෝකෝ. මේ විදිහට පැහැදිලි කියන්නේ කරුණා. දැන් එතකොට අපි එහෙමනම් මේ බුදුපියාණන් වහන්සේ වරින් වර විවිධ අවස්ථාවල මේ ලෝකයේ පිළිබඳ අනාවරණය කිරීම කළේ මේ ලෝකය හඳුනාගන්නේ නැති කිසිම කෙනෙකුට ඒ බුදුපියාණන් වහන්සේ දේශනා කළේ නිවන සාක්ෂාත් කරන්න පැහැදිලිවම බෑ. මේ ලෝකේ හඳුනාගත්තේ නැති කිසිම කෙනෙකුට කවදාකවත් මේ බුදුපියන් වහන්සේගේ ඒ නිර්වාණ පැහැදිලි කර උන්වහන්සේ පැහැදිලි කර නිර්වාණ අවබෝධය ලබන්න බෑ. ඇයි? මේ ලෝකේ අල්ලගෙන ඉන්න තාක්කල් අපිට මේ සංසාර ගමනෙන් ගැලවෙන්න බෑ. මේ සංසාර ගමනෙන් ගැලවෙන්න බෑ. දැන් අපි ටිකක් එහෙමනම් අද මේ කරුණ පිළිබඳව සාකච්ඡා කරමු. එතකොට දැන් උන්වහන්සේ මේ ලෝකය පිළිබඳ පැහැදිලි කිරීම කරන ගාථාවක් තමයි මම ඉදිරිපත් කළේ තවත් එකක්. එතපස්සති මං ලෝකං චිත්තං රාජ රතූපමං. මේ රාජ රතයක්සේ බබලන නැත්නම් සරසන ලද සැරසිලි කරලා තිබෙන මේ ලෝකෙ දිහා බලන්න. දැන් එතකොට අපි බලමු. දැන් මේ ලෝකේ එතකොට රාජ රතයක් විදිහට සරසලා තියෙන තැනක්ද? හැරසුන තැනක්ද නැද්ද? ඔව්. දියලි ගලා බහිනවා නේද? කඳු සීකර තිබෙනවා නේද? මිටියාවත් ගංගා ඇලදොල ලස්සන තැනක් නේ. ලස්සන තැනක්. එතකොට දැන් මේක අපිට හැමතිස්සෙම අපි මේ ලෝකේ හා සම්බන්ධල මේ ඔක්කොම විඳිනවා. ඇත්තටම ඉතින් බුදුපියාණන් වහන්සේ කියන එක හරි රාජ රතයක් වගේ රජුරුවන්ගේ රතේ වගේ සරසපුත එකක් තමයි. මම ওই ටිකක් කීවේ ඉතින් දන්නවනේ නේද? මම ටිකක් කියනකොට
ඔබට හුඟක් තේරුම් යනවා. ඉතින් මෙච්චර මේ ලස්සන ලෝකය බුදු පියාණන් වහන්සේ කියනවා මේ ලෝකයේ ඇලෙන්නේ බාලයෝ විතරයි. මේ ලෝකයේ යථාර්ථය නොදන්න බාලයෝ විතරයි මේ ලෝකයේ ඇලෙන්නේ. ප්‍රඥාවන්තයෝ ඇලෙන්නේ නැහැ. ප්‍රඥාවන්තයෝ ඇලෙන්නේ නැහැ. යත්ත බාලෝ විසීදන්ති නත්ති සංගෝ විජානන. එහෙම කියන බුදු පියාණන් වහන්සේ. දැන් මේ සරසන ලද ලෝකය බුදු පියාණන් වහන්සේ පැහැදිලි කරන ආකාරයට මේ සරසිලා තියෙන ලෝකය කොහොම එකක්ද? කොහොම එකක්ද? ඔව් දැන් මේක දැන් පැහැදිලිව මම හැම දන්සභාණ්ඩපේකදීම කියනවා මම මේ ධර්ම දේශනයක් එහෙම නැත්නම් මේ බණක් කියනවා නෙමෙයි. ඇත්තටම මට මේ ධර්ම දේශන කර කර ඇවිදින්නවත් මේ බණක් කියන්නවත් අවශ්‍ය නැහැ. මොකද මට ඇති තරම් මම දැන් මේ ධර්ම දේශන කරලා තියෙනවා. ඇත්තටම අවංකවම කියනවා නම් මම මේ කරුණු දැක්වීම කරන්නේ කිසියම් ප්‍රඥාවන්ත පිරිසක් අපේ මේ බුද්ධ ශාසනය තුල ඉන්නවා. ඒ කණ්ඩායම් අද පිළිගන්නවා මේ බුදු පියාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ ත්‍රිපිටකය තුල සිය දේශනා කළ සියලුම ධර්ම බුදු පියාණන් වහන්සේ දේශනා කළ ධර්ම නෙමෙයි කියන එක පිළි අරගෙන තිබෙනවා. උන්වහන්සේම පැහැදිලි කරලා තිබෙනවා භික්ෂූනි මම දේශනා කළ ධර්මය මේ අතට ගත්ත කොළමිටක් තරම් අල්පයි. අතට ගත්ත කොළමිටක් තරම් අල්පයි මාගේ ධර්මය. ඒ වගේම මේ ධර්මය ඉතා කෙටි. ඉතා කෙටි. එම ධර්මය තේරුම් ගැනීම ටිකක් ගැඹුරුයි. මොකද අපිට මේ සම්මතයේ ඉන්ද්‍රිය ගෝචර පෙනෙන දැනෙන ඇසෙන කරුණු අභිබවා ගිහිල්ලා ප්‍රඥාවෙන් දැකිය යුතු ධර්මයක් නිසා ටිකක් ගැඹුරක් තිබෙනවා. මෙන්න මේ කරුණු ටික හොඳට වටාගෙන තේරුම් අරගෙන මේ සසර දුක නිවා ගන්න කියලා බුදු පියාණන් වහන්සේ උපදෙස් දෙනවා. දැන් එතකොට අපි ඉස්සෙල්ලා බලමු අපි මේ ලෝකය හොඳට හිතන්න මේවා ගැන. හොඳට හිතන්න හොඳ ගවේෂණයක් කරන්න. දැන් බුදු පියාණන් වහන්සේම පැහැදිලි කිරීම කරනවා මේක තථාගතයෝ හැටියට මම කියන නිසාම කිසි කෙනෙක් පිළි නොගත යුතුයි. පිළිගන්න එපා. තථාගතයෝ හැටියට මා කියන නිසා මේවා පිළිගන්න එපා. මේවා හොයලා බලන්න. මේ කරුණු හොයලා බලන්න කියන එක තමයි බුදු පියාණන් වහන්සේ දෙන උපදේශය. හොයලා බලලා ඔබලට ඒ සමග එකඟ වෙන්න පුළුවන් නම් සෑහීමකටපත් වෙනවා නම් ඊළඟට මොකද කරන්න කියන්නේ? ඒ ප්‍රතිපත්තිය පිහිටන්න. ප්‍රතිපත්තිය කියන්නේ මොකද්ද? එතකොට අපි හොයාගත්ත දේ පිළිබඳ අවදියෙන් ඉන්න. ඇයි? අපි නිරන්තරයෙන් රැවටෙන කණ්ඩායමන්නේ. නිරන්තරයෙන් අපි රැවටෙන කණ්ඩායමන්නේ ලෝකෙ දිහා බලහම. දැන් දකින වර්ණ රූපය ඇත්ත කියලා අපි ගන්නවද නැද්ද? ඇහැට ගැටෙන වර්ණ රූපය ඇත්තක් කියලා ගන්නවා. කනට ඇහෙන ශබ්ද රූපය ඒක ඇත්තක් කියලා ගන්නවා. නාසයට ගැටෙන ගන්ධ රූපය ඇත්තක් හැටියට ගන්නවා අපි. ඒ වගේම දිවට ගැටෙන රස රූපය ඇත්තක් හැටියට අපි උපාදාන කරලා විඳිනවා. ඒ වගේම කයට ගැටෙන ස්පර්ශ රූපය ඇත්තක් හැටියට ගන්නවා. හා අපි අවංකව මට කියන්න ඇසට ගැටෙන වර්ණ රූපය ඇත්තක් කියලා නෙවෙයිද අපි මෙච්චර කල් ආවේ? දැන් දරුවා දකිනකොට මේ දරුවා කියන තැන මේ දරුවයි මේ දරුවා ඒක ඇත්තක් කියන තැන හිටියේ නේද? මේ දුව මේ පුතා කියලා අපි දකිනකොට ඒක ඇත්තක් නේ. අපි එතන ඇලුනානේ නේද? මේ නැත්තම් මේ සැමියා මේ බිරිඳ මේ අසල්වැසියා මේ මිත්‍රයා නේද? අපි එතන ඇලුනා. ඒ වගේම ගැටුණා නේද? එතකොට දැන් අන්නේ ඇලීම ගැටීම ඇති වුණේ ලෝකේ ඇල්ලු නිසා නෙවෙයිද? අල්ලපු නිසා. හොඳට තේරුම් ගන්න මේ කරුණු. එතකොට ඔන්න අපි ඇහැට ගැටෙන වර්ණ රූපය ඇස තිබෙන එකක්. ඒ ඇසට ගැටෙන වර්ණ රූපය ඇත්තක් හැටියට ගත්තා. කන මේ මගේ මට තිබෙන ඉන්ද්‍රියක්. ඒ කනට ඇහෙන සියල්ල ඇත්ත හැටියට ගත්තා. නාසයට දැනෙන ගඳ සුවඳ ඇත්ත හැටියට ගත්තා. දිවට ගැටෙන රසය ඇත්ත හැටියට ගත්තා. කයට ගැටෙන ස්පර්ශය ඇත්ත හැටියට ගත්තා නේද? මනසේ පහළ වෙන මනෝරූප සියල්ල ඇත්ත හැටියට ගත්තා. මෙන්න මේ සියල්ල බාහිර ලෝකයේ
බාහිර ලෝකේ දැන් එතකොට බාහිර ලෝකේ ඔය අංග පහ මොනවද වර්ණ රූප ශබ්ද රූප ගන්ධ රූප රස රූප ස්පර්ශ රූප ওই පහනේ මේ බාහිර ලෝකේ තියෙන්නේ හැම ඔය හැම ආරම්භනම හැම එකක්ම ඔය ඔය අවස්ථා පහට යටත්ද නැද්ද ඔය අවස්ථා පහට යටත් වර්ණ රූපයක් ශබ්ද රූපයක් ගන්ධ රූපයක් රස රූපයක් ස්පර්ශ රූපයක් යන මෙන්න මේ පස්සාකාර රූපයන්ගේ එකතුව තමයි ලෝකය කියලා කියන්නේ එහෙම නෙමෙයිද ලෝකය කියලා කියන්නේ දැන් අපි මේ ඇස භාවිත කරමින් මේ බාහිර ලෝකයේ තිබෙන මේ වර්ණ රූපය උපාදානය කරන තාක්කල් එතන සංසාර ගමන සිද්ධ වෙනවද නැද්ද සංසාර ගමන සිද්ධ වෙනවා සංසාර ගමන ඒකයි මේ ලෝකය හඳුනගන්න කියලා කියන්නේ බුදු පියාණන් වහන්සේ ලෝකය ගැන බොහෝ අවස්ථාවල කතා කරලා දෙනවා අපි ඔය මේ නිවන සාක්ෂාත් කරන්න උවමනානම් නිවැරදි බෞද්ධයෙක් වෙන්න අවශ්‍ය නැහැ මේ බුදු පියාණන් වහන්සේ කියන දේ ගැන ටිකක් අවධානය යොමු කරන්න මේ බුදු පියාණන් වහන්සේ කියන දේ අනිත්‍යයි කියන දේවල් වගේ නෙමෙයි අනිත් අපේ පණිවරු එහෙම නැත්නම් වෙනත් මුනිවරු කියපු දේට වඩා හුඟක් වෙනස් අහසට පොළොව වගේ දැන් මෙතෙන්දී අපි හැමදෙනාම දන්නවා බුදු පියාණන් වහන්සේ ධර්ම දේශනා කළේ අමා මහ නිවන පිණිසමයි බුදු පියාණන් වහන්සේ ධර්ම දේශනා කළේ අමා මහ නිවන පිණිසමයි අමා මහ නිවන කියලා කියන්නේ මොකද්ද දුකෙන් නිදහස් වීම දැන් එතකොට මේ සංසාර ගමනේ යන තාක්කල් දුකෙන් නිදහස් වෙන්න පුළුවන්ද සංසාර ගමනේ යන තාක්කල් අපිට දුකෙන් නිදහස් වෙන්න බෑ එහෙමනම් දුකෙන් නිදහස් වෙන්න නම් අපි මේ සංසාර ගමන පිළිබඳ හොඳ අධ්‍යයනයක් කරලා සංසාර ගමන අතහරින්න උත්සාහයක් ගන්න ඕනේ දැන් එතකොට අපි මේ ඇහැට ගැටෙන වර්ණ රූපය බාහිර ලෝකයේ එක කොටසක් වන බාහිර වර්ණ රූපය අල්ලන තාක්කල් විදින තාක්කල් අපි සංසාර ගමන තුල නිරත වෙලාද නැද්ද සංසාර ගමන තුල නිරත වෙලා එතකොට ඒ සංසාර ගමන තුල නිරත වෙලා ඉන්න ඒ අසරණයා අර ජාති ජරා ව්‍යාධි මරණ කියන දුකට යටත්ද නැද්ද යටත් එතකොට ඇහැට ගැටෙන වර්ණ රූපය අල්ලන තාක්කල් උපාදානය කරන තාක්කල් අර සංසාර ගමන සිද්ධ වෙනවා ඒ සංසාර ගමන සිද්ධ වෙන තාක්කල් ජාති ජරා ව්‍යාධි මරණ කියන දුකෙන් නිදහස් වෙන්න හම්බ වෙන්නේ නැහැ කනට ගැටෙන ශබ්ද රූපය විදින තාක්කල් මෙන්න මේ ටික තමයි බුදු පියාණන් වහන්සේ කිව්වේ මගේ ධර්මයේ ටිකක් ගැඹුරු කියලා ඔන්න ඔය ටික මම මේ තේරුම් කරලා දෙන්න හදන ටික එතකොට කනට ඇහෙන ශබ්ද රූපය විඳින තාක්කල් අපි සංසාර ගමනක නිරත වෙලාද නැද්ද නිරත වෙලා එතකොට දැන් මේ ශබ්ද රූපය ඇහෙන්නේ කොහෙන්ද එන්නේ කොහෙන්ද බාහිර ලෝකෙන් දරුවා කතා කරනවා වෙන්න පුළුවන් නැත්නම් මුණුබුරා කතා කරනවා වෙන්න පුළුවන් සැමියා බිරිඳ කතා කරනවා වෙන්න පුළුවන් නැත්නම් කල්යාණ මිත්‍රයෙක් කතා කරනවා වෙන්න පුළුවන් මේ ශබ්දේ නැත්නම් වෙනත් හින්දුවක් වෙන්න පුළුවන් නේද වෙන කුරුල්ලෙකුගේ සද්දේ වෙන්න පුළුවන් ඔය හැම එකක්ම බාහිර ලෝකෙන්ද එන්නේ නැද්ද බාහිර ලෝකෙන් එතකොට මේ බාහිර ලෝකයට සම්බන්ධ වෙලා තමයි දැන් මේ ශබ්ද රූපය වින්දනය කරන්න වෙන්නේ එතකොට බාහිර ලෝකයට සම්බන්ධ වෙලා මේ ශබ්ද රූපය වින්දනය කරන තාක්කල් මොකද වෙන්නේ සංසාර ගමන ක්‍රියාත්මක වෙනවද නැද්ද සංසාර ගමන ක්‍රියාත්මක වෙනවා මේවා ගැන ඔබ හොඳට හිතලා බලන්න ඒ සංසාර ගමන ක්‍රියාත්මක වෙන තාක්කල් ජාති ජරා ව්‍යාධි මරණ කියන දුක විඳින්න සිද්ධ වෙනවද නැද්ද සිද්ධ වෙනවා අන්න ඒ නිසායි ඒ බාහිර ලෝකයේ දෙවෙනි කොටස වන ශබ්ද රූප අතහරින්න කියලා කියන්නේ ලෝකය අතහැරීම දැන් නාසයට ගන්ධ රූපයක් දැනෙනවා දැන් නාසයට ගන්ධ රූපය දැනෙනකොට මේ ගන්ධ රූපය අපි විඳිනවද නැද්ද ගන්ධ රූපය විඳිනවා ඒ ගන්ධ රූපය විඳිනකොට සංසාර ගමන සිද්ධ වෙනවද නැද්ද සංසාර ගමන සිද්ධ වෙනවා සංසාර ගමන සිද්ධ වෙනවා බාහිර ලෝකයට සම්බන්ධ වෙනවා නේද සංසාර ගමන සිද්ධ වෙනවා බාහිර ලෝකයට සම්බන්ධ වෙනවා එතකොට එතන ජාති ජරා ව්‍යාධි මරණ කියන දුක ක්‍රියාත්මක වෙන තැනක්ද නැද්ද දුක ක්‍රියාත්මක වෙන තැනක් එහෙමනම් අන්න මේ ගන්ධ රූපය තුලින් අපි බාහිර ලෝකයට සම්බන්ධ වෙනවා කියලා කියන්නේ ජාති ජරා ව්‍යාධි මරණ දුක තවදුරටත්
හදාගන්න තැනක් ගොනු කරගන්න තැනක් එහෙමනම් අපි මේ ගන්ධ රූපයන්ගෙන් යුක්තේ ලෝකේ ගන්ධ රූප කියන කොටස අත්තරින්ද වෙනවා රස රූපය දැන් දිවට ගැටෙන රස රූපේ අපි විඳිනවද නැද්ද විඳිනවා දිවට ගැටෙන රස රූපේ විඳිනේ වෙනකොට අපි සංසාර ගමනට මැදි වෙලාද නැද්ද මැදි වෙලා සංසාර ගමනට මැදි වෙලා ඒ සංසාර ගමනට මැදි වෙලා යන ගමනේදී ඒ රස රූප විදිමින් ඒ සංසාර ගමනට මැදිලා යන ගමනේදී අපිට ජාති ජරා ව්‍යාධි මරණ ගැන දුකට මුහුණ දෙන්න සිද්ධ වෙනවද නැද්ද සිද්ධ වෙනවා එහෙමනම් අපි අන්නේ රස රූප කියන කොටස ඒ බාහිර ලෝකයේ තිබෙන රස රූප කියන කොටස අත්හරින්න වෙනවා ඇයි ජාති ජරා ව්‍යාධි මරණ ගැන දුකෙන් නිදහස් වෙන්න නම් ඒ බාහිර ලෝකයේ තිබෙන ඒ රස රූප කියන කොටස අත්හරින්න වෙනවා කලබල වෙන්න එපා මෙවුවා කරන ක්‍රමයක් බුදු පියාණන් වහන්සේ කියලා දීලා තියෙනවා දැන් මම මෙහෙම පැහැදිලි කරනකොට සමහරට සමහර අයට හිතෙන්න පුළුවන් බාහිර ලෝකයේ වරණ රූපේ දකින්න නැතුව දරුමල්ලු දිහා බලන්න නැතුව නේද ශබ්ද රූප අහන්න නැතුව බණබ්බා ඒ කියන්නේ ධර්ම දේශනාවක් අහරි මේ අහන්න නැතුව සින්දුවක් අහන්න නැතුව ඉන්න පුළුවන්ද කියලා ගැටලුවක් එන්න පුළුවන් දැන් රස රූප අතරින්ද කිව්වහම අපි ගන්න බට්ටිකේ පටන් ආහාරයට ගන්න බට්ටිකේ පටන් කිරි හොද්ද දක්වා ඔක්කොම අත්තරින්න කියලා මේ කියන්නේ නේද එහෙම වෙනකොට ඉතින් ගැටලුවක් මත වෙනවා මේ හාමුදුරන්ට පිසුද මන් දන්නේ නැහැ කියලා හිතෙනවා ඇති පැහැදිලි මේවට කලබල වෙන්න එපා මේ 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 කටයුතු කරන ක්‍රමයක් බුදු පියාණන් වහන්සේ කියලා දීලා තියෙනවා මේ කටයුතු කරන ක්‍රමයක් කියලා දීලා තියෙනවා මම ඒක කියලා දෙන්නයි මේ හදන්නේ පැහැදිලිද එතකොට දැන් මේ රස රූප එහෙමනම් දැන් මේ බාහිර ලෝකේ නෙමෙයිද රස රූප තියෙන්නේ बाहर लोक इतकोट अभी मे बाहर लोक संबंध इला मे दीव संबंध करगन मे रथ रूप विधि ने तकाल संसार गमन सिद्धवे नैंग होल बल अंडिया सिद्धवे नैदे इतकोट संसार गमन सिद्धवे तेन जाति जरा व्याधि मरण दुख नैद दुख तीयन संसार गमन सिद्धवे तेन जाति जरा व्याधि मरण दुख तीयन एना अभी ये जाति जरा व्याधि मरण दुख निधास बाहर लोके අපි උපාදානය කරලා විඳින රස රූපය අත්හරින්න වෙනවද නැද්ද අත්හරින්න වෙනවා අපිට දැන් ස්පර්ශ රූප දැනෙනවා දැන් මේ ස්පර්ශ ඔක්කොම දැනෙන්නේ බාහිර ලෝකෙන්න මේද සීනිදු ගොරෝසු රළු මෘදු ආදී වශයෙන් සියල්ල බාහිර ලෝකෙන්න මේ දැනෙන්නේ කියන්නේ මෙතන මේ දැනට අපි කතා කරමුකෝ දැන් මේ මම කියන තැනින් බාහිර සියල්ල බාහිර ලෝකෙන්න මේද බාහිර ලෝකෙන්න මේද ආ දැන් එතකොට එහෙනම් මේ සියල්ල අපි අපි වර්ණ රූප විඳිනවා කියලා කියන්නේ ශබ්ද රූප විඳිනවා කියලා කියන්නේ ගන්ධ රූප විඳිනවායි කියලා කියන්නේ රස රූප විඳිනවායි කියලා කියන්නේ ස්පර්ශ රූප විඳිනවායි කියලා කියන්නේ බාහිර ලෝකය අල්ලගෙනද නැද්ද අල්ලගෙන එතකොට එහෙනම් අනිවාර්යම පැහැදිලිද මේ බාහිර ලෝකය අල්ලගෙන ඉන්න කෙනා සංසාර ගමනක නිරත වෙලා නැද්ද होल बल मंखीन दिशा पीलिगे होल बल संसार गमनक निरतला ओ ये संसार गमनक निरतला अन्नेमाइ बुद्धि अन्न बाल अलिलाहटदी एन अरे राज सरसलतीन लोकेट ඇලිලා නේද එතපස්සති මන් ලෝකං චිත්තං රාජ රතුපමං යත්ත බාලෝ විසීදಂತಿ අන්න බාලෝ ඇලිලා දැන් එහෙනම් නත්ති සංගෝ විජානනං ප්‍රඥාවන්තයෝ මේකට ඇලෙන්නේ නැහැ දැන් ඔන්න ඔය කරුණ අපි දැන් තේරුම් ගන්න තියෙනවා තේරුම් ගන්න වෙනවා අපි දැන් දැන් මොකද කියන්නේ දැන් අපි මෙතෙක් කල්ම බාහිර ලෝකයේ කියන්නේ දැනුමක් නැතුව අවබෝධයකින් තොරව තියෙනවාම කියලා නිගමනය කරලා වර්ණ රූපේ තියෙනවාමයි ශබ්ද රූපේ තියෙනවාමයි ගන්ධ රූපේ තියෙනවාමයි රස රූපය තියෙනවාමයි ස්පර්ශ රූපේ තියෙනවාමයි ඒක ස්ථිරම තියෙනවාමයි මේ ඇස මගේමයි මේ කන මෙතන තියෙනවාමයි මේ නාසය මෙතන තියෙනවාමයි මේ දිව මෙතන තියෙනවාමයි මේ කය මෙතන තියෙනවාමයි මේ මනස මෙතන තියෙනවාමයි කියලා දැඩි ස්ථාවරේ පිහිටලා තමයි මේ වින්දනය කරගෙන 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 ආවේ
දැන් එතකොට ඔය ආව ගමනේදී හොයලා බලන්න ටිකක් මං කියන නිසා එකක් ඔප් පිළිගන්න එපා හොයලා බලන්න දැන් ඔය කරුණු නොදැන ඔය විඳගෙන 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 ආව ගමනේදී ඇත්තටම හැපද්ද තිබුණේ දුකද ඒ දැන් ඒ හැපයි කියපු තැන් දැන් හැපයි කියලා අල්ලපු තැන් ඔව් දැන් අපි කියමුකෝ දැන් ඔන්න ටෙලි නාට්‍ය බලනවා කියමුකෝ නේද විජහට රෑ කෑම ටික හදලා විජ විජහට රෑ කෑම ටික හදලා විජහට ටීවී එකේ ගාවින් ඉඳගෙන ටෙලි නාට්‍යයක් බලනවා දැන් මේ ටෙලි නාට්‍ය බලන ඉඳන් සන්තෝෂ වෙන්නනේ දැන් ඇත්තටම එතන සන්තෝෂ වුණාද ඒ සන්තෝෂ වුණේ කොහොමද දැන් මේ බලන්න දැන් ඕන ටෙලි නාට්‍ය පැය භාගයක් බැලුවා කියමුකෝ පැය භාගයක් බැලුවා දැන් පැය භාගයක් බලනකොට ඒ පැය භාගය තුල ඒ පැය භාගය තුල ඒ බලාපු කෙනා ඒ පැය භාගයකින් එතෙන්දි මැරුණාද නැද්ද ඔව් පැය භාගයකින් මැරුණා ප්‍රඥා ධර්ම කියන්නේ මේකයි පැය භාගයකින් මැරුණා නාට්‍ය දෙකක් මැරුව බැලුවොත් එහේ පැය භාගේ වා පැයකින් මැරෙනවා පැයකින් මැරෙනවා නේ එතකොට එහෙනම් ඒ සැපයි කියලා විඳපු තැන මොකද වෙලා තියෙන්නේ දුකක් දුකක් ඇති වෙලා තියෙන්නේ හැබැයි ඒ දුක අර බාලයට තේරෙන්නේ නැහැ පැහැදිලිද බාලයට තේරෙන්නේ නැහැ බාලයා මොකද කරන්නේ මේක අල්ලගෙන තව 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 විඳිනවා යත්ත බාලෝ විසීදಂತಿ නම් ප්‍රඥාවන්තයා දන්නවා මේ හැම මොහොතක් පාසාම මේ ජීවිතේ විනාශ වෙනවා මේ ජීවිතේ ඉවරයි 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 දැන් ඒ හින්දා තමයි බුදු පියාණන් වහන්සේ මේ අරමුණු ගැනීම පිළිබඳව හොඳ පාඩමක් කියලා දීලා තියෙනවා දැන් අපි මේ අරමුණු ගන්නෙ ලක්ෂණ තුනක් යටතේ මොනවද ලක්ෂණ තුන සැප හැටියට අරමුණු ගන්නවා දුක හැටියට අරමුණු ගන්නවා නේද දුක හැටියට වින්දන කරනවා අරමුණු ගන්නවා අදුක්කම සුඛ හැටියට අපි අරමුණු ගන්නවා නැද්ද දැන් මේ ආකාර තුනම බුදු පියාණන් වහන්සේ අනුමත කළාද නැහැ අනුමත කළේ නැහැ බුද්ධ ශාසනය තුල අරමුණු ආරම්භන සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේපයි උන්වහන්සේ කියන සුඛ වේදනා භික්කවේ දුක්ඛතෝ දට්ඨබ්බා සුඛ වේදනා භික්කවේ දුක්ඛතෝ දට්ඨබ්බා දුක්ඛ වේදනා භික්කවේ සල්ලතෝ දට්ඨබ්බා අදුක්කම සුඛ වේදනා භික්කවේ අනිත්‍යතෝ දට්ඨබ්බා එතකොට මේ බෞද්ධයෙකුට වින්දනය කරන්න තැනක් තියෙනවද නෑ නෑ සුඛ වේදනා භික්කවේ දුක්ඛතෝ දට්ඨබ්බා ඔබලා සැපයි කියලා අල්ලන හැම මොහොතකම ඒ ඇති වෙන්නේ දුකක් බව දැකපළා ඇයි ඒ දැන් අර සෙල්ලි නාට්‍ය බලනකොට දැන් මොකද උනේ මම ඉතින් ඔය තරල තැනක් පෙන්වුවේ ඔහම ඔයවා නෙමෙයි ඌට වඩා හරි පුදුම සැප විඳින තැන තියෙනවනේ නේද නේද ඒ තැන් වලත් එන්නේ ඒකමයි මොකද වෙන්නේ බජවු දාලා නේද මොනවද වන්දන ගමන යන්නේ වන්දන ගමන ගියාට වෙන්නේ මොකද්ද විනෝද චාරිකාවක් තමයි වෙන්නේ ඉතින් එතන බෝතල් ගෙනහිල්ලා බජවු දාලා නේද කෙරවල නැහැ ඉතින් අනේ එතෙන්දි දැන් මොකද උනේ සැපයි කියලා අල්ලපු තැන ඔව් නිරන්තරයෙන්ම සුඛ සැප වින්දනය තුල උනේ මොකද්ද මරණයට ගොදුරු වුණා සැප වින්දනය සිදු වුණා නේද මරණයට ගොදුරු වුණා අනේ ඒකයි බුදු පියාණන් කියන්නේ ප්‍රඥාවත් දකින්නේ එතන ඒකයි උන්වහන්සේ කියන්නේ සුඛ වේදනා භික්කවේ දුක්ඛතෝ දට්ඨබ්බා එතන දුකක් හැටියට දකින්න දුක්ඛ වේදනා භික්කවේ සල්ලතෝ දට්ඨබ්බා දැන් දුක සල්ලතෝ කියලා කියන්නේ ගිනිහුලක් දුක ගිනිහුලක් හැටියට දකින්න ඒක ඉතින් කියන්න දෙයක් නැහැ දැන් අපේ අම්මා මැරුණා නැත්නම් තාත්තා මැරුණා නැත්නම් දරුවෙක් මැරුණා එහෙම නැත්නම් දරුවෙකුට බරපතල අසනීප වුණා නැත්නම් තමුන්ට මොන හරි අසනීප හැදුනා ඒ හැම තැනකදී මොකද ගිනි ගන්නවද නැද්ද ගිනි ගන්නවා ගින්න ඇවිලෙනවා ගින්න ඇවිල්ලා අන්න දුක්ඛ වේදනා භික්කවේ සල්ලතෝ දට්ඨබ්බා අදුක්කම සුඛ වේදනා භික්කවේ අනිත්‍යතෝ දට්ඨබ්බා සැපද නොවු දුකද නොවු අදුක්කම සුඛ අපි කියමුකෝ දැන් මේ අවකාශය සූලංග වාගේ අපිට තේරුම් ගන්න අපි කතා කරමුකෝ ඒ වාගේ ආරම්භ මොකද
අනිත්‍යතව දැක්කා බා අනිත්‍යයි ඒ වගේ එකක්වත් සකස් වෙන්නේ නැහැ චිත්තක්ෂණ වලට බිඳනවා දැන් හොයල දැන් බලන්නකෝ හරි වැඩේනේ දැන් මේ විදිහට එක සිතුවිල්ලක්වත් උපාදානය කරන්න විඳින්න අල්ලන්න බුද්ධ ශාසනය තුල නිවන් දකින ප්‍රඥාවන්තයට පුළුවන්ද අන්න ඒකයි වැඩේ ඒකයි බුදුහාමුදුරුවෝ කියේ මාගේ ධර්මය අනිර්වචනීයයි කියෝකයි වචන නැහැ වචන වලින් තොරයි සිතුවිලි පහල ගලොත් ඉවරයි එතකොට එහෙනම් අපි ඔන්න දැක්කා දැන් මේ ඔය කේතන මම පෙන්නුවේ දැන් මේ රාජ රතයක් වගේ සරසලා තියෙන මේ ලෝකය අල්ලන පුතජනයට මොකද වෙන්නේ ඔව් දැන් පුතජනයට මොකද වෙන්නේ සංසාර ගමනට මැදි වෙනවා මැදිලා ජාති ජරා ව්‍යාධි මරණ කියන දුකට ඇදගෙන යනවා දුක කරා ඇදගෙන යනවා නේද ඔන්න ලෝකේ අල්ලුවම සිද්ධ වෙන දේ පළවෙනි අවස්ථාව ඊළඟට දැන් මේ අල්ලන ලෝකය තව ටිකක් ගැඹුරින් අපි අධ්‍යයනය කරගමු දැන් මේ අපි මේ අල්ලන අල්ලගෙන උපාදානය දැන් මම දන්නවා දැන් මේ දන් සමමන්ට පැක් ගත්තාම ඉතින් මේ ලෝකේ අල්ල උපාදානයෙන් නොකරන කිසි කෙනෙක් ඉන්නවද නෑ කිසි කෙනෙක් නෑ මෙහෙමයි මෙවක් මේ මේ ලෝකේ උපාදානය කරන මේ ලෝකේ සමග සම්බන්ධ වෙන ක්‍රමයේ බුදුහාමුදුරුව කියලා දීලා තියෙනවා එහෙම නැතුව මේ මේ ලෝකේ උපාදානය කරන්න එපා කියලා කියනකොට මේක තේරුම් ගන්න මේ ඒක බුදු පියාණන් වහන්සේ කරන ක්‍රමය කියලා දීලා තියෙනවා අපිට සම්මතේ ජීවිතයක් ගත කරන්න බැහැනේ මේ සිතුවිල්ලක් භාවිත කරන්න දු බැහැනේ නේද දැන් බුදු පියාණන් වහන්සේ පැහැදිලි කරන විදිහට උන්වහන්සේ කියනවා මේ සැපයි කියලා ඔබ අල්ලන සිතුවිලි දුකයි දුකක් හැටියට දඟින්න එතකොට අන්න සැපයි කියන දේ අල්ලන්න පුළුවන් ඇල්ලුවට කමක් නැහැ සැපයි කියන දේ ඇල්ලුවට කමක් නැහැ නමුත් ඒක ප්‍රඥාවෙන් දකින්න එතන දුකයි කියලා ඒ ප්‍රඥාවෙන් දකින්න කොහොමද දැන් සැපයි කියලා අල්ලන තැන ඒ සිතුවිලි අල්ලන තැන සංසාර ගමන සිද්ධ වෙනවා එතන ජාති ජරා ව්‍යාධි මරණ තියෙනවා සැපයි කියලා අල්ලන තැන නැද්ද ප්‍රායෝගිකවම එතන මේ මම කියන කෙනා මොහොතක් මොහොතක් පාසා ඔව් අවසන් වෙනවා අවසන් වෙනවා අවසන් වෙනවා අවසන් වෙනවා අන්න ඒකයි එතකොට අර සැප කියන තැන තේරුම් ගන්න සැප කියන තැන තේරුම් ගන්න ඒක එතන දුකක් වෙන්නේ කියන එක ප්‍රඥාවෙන් දකින්න ඒකයි මේ කියන්නේ එහෙම නැතුව එතන ප්‍රායෝගික වශයෙන් භෞතික වශයෙන් අතහැරලා යන එක නෙමෙයි මේ කියන්නේ පැහැදිලිද දැන් බුදුපියන් වහන්සේට දැන් සාරිපුත්ත හාමුදුරන්ගේ හරි කාශ්‍යප හාමුදුරන්ගේ සිවුර නේද කාශ්‍යප හාමුදුරන්ගේ සිවුර දිහවලම මේ කාශ්‍යප හාමුදුරන්ගේ සිවුර ටිකක් සීනිදු බවක් අපේ බුදුපියාණන් වහන්සේ දැකලා ඔබේ සිවුර ඔව් සීනිදුයි වගේ මගේ මා ඇඳගෙන ඉන්න සිවුර වඩා සීනිදු පොතේපතේ තනාගෙන ඉඳි ඇත්තද බුදුද මන් දන්නේ නැහැ මේ සීනිදුයි වගේ කිව්වහම කාශ්‍යප හාමුදුරුවෝ එනම් අපේ ස්වාමීනි මම එනම් මේ සිවුර ඔබ වහන්සේට පූජා කරනවා කියලා සිවුර ඒක සුද්ධ පවිත්‍රක හොදලා බුදු පියන් වහන්සේට පූජා කරපු බවක් පත පොතේ සඳහන් වෙනවා. ඉතින් බුදු පියන් වහන්සේ ඒ සිවුර පිළිගත්ත බවකුත් පොතපතේ සඳහන් වෙනවා ඉතින්. මම මේ පොතපතේ සඳහන්. ඒ දැන් එතකොට ඒ උනේ අන්න කරුණු දැන ඒ සිවුර බුදු පියන් වහන්සේ පිළිගත්තා. කරුණු දැන මෙතන මෙහෙම සිද්ධිය සිද්ධ වෙන්නේ නැහැ. මෙතන යථාර්ථයක් නැහැ. මෙතන සුවයක් නැහැ කියන එක උන්වහන්සේම ලෝකෙට කිව්වේ. ඒ කරුණු දැන අන්න සිවුර පිලිගත අන්න ඒ වගේ ඔබේ සැපයි කියන තැන් විඳින්න තෙලිනාටය බලන්න වන්දනා ගමන ගිහිල්ලා ඒක විනෝද චාරිකාවක් බවට පත් කරගන්න ගැටලුවක් නැහැ. නමුත් ඒ හැම තැනකම ඔව් මෙතන මේ වෙන්නේ දුකක්. තන සැපක් නැහැ මේ සංසාර ගමනේම කොටසක් මේ. සංසාර ගමනමයි මේ කියන එක තේරුම් ගන්න. ඒකයි මේ කියන්නේ. අන්න එතකොට එහෙම වෙනකොට මොකද වෙන්නේ? මේ ලෝකය ඔව් තේරුම් අරගෙන ලෝකේ අනුග භාවිත කරනවානේ තේරුම් අරගෙන ලෝකේ භාවිත කරනවා දැන් ඊළඟට බලමු දැන් බුදු පියාණන් වහන්සේ මේ ලෝකේ අරහන්න කියන හේතුව තව තැනකින් බලමු දැන් මේ ලෝකය සමස්තය මේ ලෝකේ සමස්තය නිර්මාණය වෙලා තියෙන්නේ මොන වගේද දැන් බුදු පියාණන් වහන්සේ පහළ වෙන්න පෙර අවුරුදු 2000කට පෙර හිටපු පරිණාමවාදීන් කියලා කණ්ණායමක් හිටියා මුනිවරු පරිණාමවාදීන් දැන් මේ පරිණාමවාදීන් මොකද කිව්වේ මේ මුළු ලෝකෙම පඨවි ආපෝ තේජෝ වායෝ කියන
ඔව් ධර්මතා හතරට මහා භූත කියලා ඒගොල්ලෝ අනම් කරා ධර්මතා හතරෙන් සමන්විතයි කියලා පැහැදිලි කිරීමක් කරා පඨවි ආපෝ තේජෝ වායෝ යන මහා භූත වලින් නිර්මාණය වෙච්ච එකක් මේ ලෝකය කියලා කියන්නේ එතකොට දැන් මේ දැන් අපි මේ කය ඔව් ඒ කය මොනවද ඒ පඨවි ආපෝ ඔව් දැන් පඨවි කියන්නේ මොනවද තද ගතිය සරලව හිතන්න බෑ සරලව හිතන්න පඨවි කියන්නේ තද ගතිය ආපෝ කියන්නේ වැගිරෙන ගතිය තේජෝ කියන්නේ උෂ්ණ ගතිය මේ තියෙන උෂ්ණ ගතිය වායෝ කියන්නේ වායු ගතිය නේද ඒතර මූලික ලක්ෂණ ඕක ඉතින් එදා එදා පරිණාමවාදීන් කිව්වේ මේ තද ගතිය කියන එක අපිට පැහැදිලි ලෝකේ තද ගතිය තියෙනවනේ ඒ වැගිරෙන ගතිය තියෙනවා ඒ වගේම උෂ්ණ ගතිය තියෙනවා වායු වායුව තියෙනවා එතකොට මේ ලක්ෂණ හතරේ එකතුව තමයි ලෝකය කියලා කියන්නේ දැන් මේ පිළිබඳ ගැඹුරු ගවේෂණයක් කරනකොට පැහැදිලි කිරීම වෙලා තියෙනවා හඳුනා ගැනීම සිද්ධ වෙලා තියෙනවා මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන කොටස් වලින් ඇදිච්ච මේ ලෝකය ගණනය කරලා තියෙනවා ඉතාලම කුඩා අංශුවට රූප කලාපය කියන දඩ අරගෙන තියෙනවා රූප කලාපය දැන් මේ රූප කලාපය කියලා කියන්නේ මොකද්ද රූප කලාපය කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක් කොහමද දැන් අපි ඔන්න දුහුවිලි අංශුවක් මේ අපි මේ අල්ලට ගන්නවා දුහුවිලි අංශුවක් අපි අල්ලට ගන්නවා මේ අල්ලට අරගෙන අපි මේ දුහුවිලි අංශුවට වතුර බිඳුවක් එකතු දානවා වතුර බිඳුවක් දාපුවම දැන් මේ දුහුවිලි අංශුවට මොකද වෙන්නේ ඔව් දුහුවිලි අංශුවට වතුර උරා ගන්නවා නේද ආ දුහුවිලි අංශුවට වතුර උරා ගත්තේ කොහාටද දුහුවිලි අංශුව තුලට ඔව් දුහුවිලි අංශුව තුලට වතුර උරා ගත්තා ඒ ඇයි දුහුවිලි අංශුව තුලට වතුර උරා ගත්තේ ඇයි ඒ තුල ඉඩක් අවකාශයක් තිබුණා. එතකොට එහෙනම් ඒ දුහුවිලි අංශුව තුල ඉඩක් අවකාශයක් තිබුණා කියලා කියන්නේ ඒ ඉඩ අවකාශය නිසා ඒ දුහුවිලි අංශුව තුල කලාප වලට බෙදිලාද නැද්ද? කලාප වල කොටස් වලට බෙදිලාද නැද්ද? අන්න ඒ එකක් තමයි ඒ දුහුවිලි අංශුවේ තිබෙන ඒ රූප කලාප ජාලයෙන් එකක් තමයි රූප කලාපය කියලා කියන්නේ. ඒ බිඳලගේ එක කොටස තමයි රූප කලාපය කියලා කියන්නේ. එතකොට ඒ රූප කලාපය කියලා කියන්නේ ඇහැට පේනවද? ඇහැට පේන්නේ නැහැ. අන්වීක්ෂයකට පේනවද? අන්වීක්ෂයකට පේන්නේත් නැහැ. මේ භෞතික පරීක්ෂණයක් මේ. අන්වීක්ෂයකට පේන්නේත් නැහැ, ඇහැට පේන්නේත් නැහැ. මේ රූප කලාපය අති සූක්ෂම ස්වභාවයක්. නමුත් ඒක භෞතික නෙමෙයිද? භෞතික මේ ලෝකේ තියෙන ඉතාලම එදා හොයාගත්ත හැටියට කුඩාම භෞතික අංශුව. එතකොට දැන් මේ භෞතික අංශුව අර ලෝකේම කොටසක් නෙවෙයිද? ලෝකේම කොටසක්. එතකොට ඒ ලෝකේම කොටසක් වූ මේ රූප කලාපේ නම් වූ භෞතික අංශුව අර මූල ධර්ම හතරට යටත්ද නැද්ද? පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධර්මතා හතරෙන් සමන්විතද නැද්ද? ආ. එතකොට දැන් ඔන්න පඨවි කියන්නේ තදගතිය. රූප කලාපේ කියන දන්න ඕන් ඇහැට පේන්නේ නැති, අන්වීක්ෂිත පේන්නේ නැති මේ රූප කලාපේ කියන දන්න ඕන තදගතිය තියෙනවා. එතනම තියෙනවා වැගිරෙන ගතිය. තද ගතිය තියෙනවා එතනම තියෙනවා වැගිරෙන ගතිය. එතකොට තද ගතිය වැගිරෙනවා මේවා ඉතින් ඇහැට පේන්නේ නැහැ. ඉතින් මේ මේ සූක්ෂම මේක න්‍යාය විතරයි අපි ගන්න ඕනේ. තද ගතිය වැගිරෙනවා වැගිරෙන ගතිය තද වෙනවා. අන්න එකට එකක් ප්‍රතිවිරුද්ධ ක්‍රියා දෙකක් දැන් රූප කලාපය තුල වෙනවා. ඒ වගේම උෂ්ණ ගතිය සිසිල් වෙනවා. නේද? වායු නිසා සිසිල් වෙනවා. සිසිල් ගතිය උෂ්ණ වෙනවා. මෙහෙම සිද්ධියක් වෙනවා ඉතින්. දැන් ඒක ඔය සිද්ධිය වෙනකොට ඒතනත් එකට එක ප්‍රතිවිරුද්ධ ක්‍රියා හතරක් දෙකක් නෙමෙයිද? එකට එක ප්‍රතිවිරුද්ධ ක්‍රියා දෙකක්. දැන් එතකොට එහෙනම් මේ රූප කලාපය කියන තැන ස්වභාවය න්‍යාය ගන්න රූප කලාපය කියන තැන අදහා ගන්න බැරි වේගෙන් එකට එක ප්‍රතිවිරුද්ධ ක්‍රියා ප්‍රතික්‍රියා දක්වමින් මේ රූප කලාපය තවදුරටත් බිඳෙනවද නැද්ද? තවදුරටත් බිඳෙනවා. එතකොට තවදුරටත් බිඳෙමින් ශූන්‍ය වෙනවද නැද්ද? තවදුරටත් බිඳෙමින් ශූන්‍ය වෙනවා. ඒක බොරුද? දැන් ඕක බුදු පියාණන් වහන්සේ පහළ වෙන්න පෙර පටන් තිබිච්ච න්‍යාය. ඔය කරුණ අද සනාථ වෙලා තියෙනවා නූතන භෞතික විද්‍යාවේ. නූතන විද්‍යාවේ. දැන් නූතන විද්‍යාවෙන් අද ඔය එදා රූප කලාපය කියපු එක අද පරමාණු හැටියට හොයාගෙන තියෙනවා. ඒක චුට්ටක් අපි කතා කරමු. මේ අපිට මේක තේරුම් ගන්න ඕන නිසා පරමාණු කියලා ඇටම් එක කියලානේ. ඒ ඇටම් එකට
ඇට මොකද වෙන්නේ? ඇහැට පේනවා නෙමෙයි මේ. ඇටම් එක මොකද වෙන්නේ දැන්? ඔව් ඇටම් නැත්තම් පරමාණුවේ මධ්‍ය ලක්ෂයක් තිබෙනවා. ඒ මධ්‍ය ලක්ෂය ඔව් ප්‍රෝටෝන නියුට්‍රෝන හැටියට තවදුරටත් බිඳිලා පරමාණුව ඉලෙක්ට්‍රෝන බවට පත් වෙන බව දැන් විද්‍යාඥයෝ හොයාගත්තා. ඊළඟට ඉලෙක්ට්‍රෝනයක් මේගොල්ලන් පරීක්ෂණ කරලා ක්වොන්ටම් න්‍යාය ක්වොන්ටම් කියන න්‍යාය හොයාගත්තා. ඒ ක්වොන්ටම් එකත් මේගොල්ලන් තව ඛණ්ඩනය කරලා බැලුවා. බලහම ඒගොල්ල ක්වාන්ට්ස් කියන තැන තවත් ශූන්‍ය කරලා බැලුවා. අන්න එතනට ඇවිල්ලා බලමු මේගොල්ල පිළිගත්තා මේ සමස්ත ලෝකෙම ශූන්‍යයි කියලා. ඒ අද හොයාගැනීම මම බොහොම කෙටියෙන් පැහැදිලි කරේ. උතර අන්න ඔය ආකාරයටම එදා ඒ රූප කලාප ගැන කතා කරපු තැනදී බුදු පියාණන් වහන්සේ ඒ රූප කලාපය ගැන පැහැදිලි කිරීම කළා. කිව්වා එකම රූප කලාපයක් වත් මේ ලෝකේ නැහැ කියලා. එකම රූප කලාපයක් වත් නැහැ කියලා කිව්වා. ඇයි ඒ නැහැ කිව්වේ? උන්වහන්සේ දැක්ක මේ අද ඔය විද්‍යාඥයෝ කතා කරන කරුණ. උන්වහන්සේ එදා ගයාවේ බෝධි මූලයේදී දැක්කා මේ මේ ලෝකේ අංශු මාත්‍රයක් වත් පවතින්නේ නැහැ කියලා. ඒක එදා ප්‍රකාශයට පත් කරා. අද විද්‍යාඥයෝ සියලු දෙනා අපේ බුදු පියාණන් වහන්සේගේ මේ ප්‍රකාශය තුළ අති ගෞරවනීය විදිහට අපේ බුදු පියාණන් වහන්සේගේ ඒ ඒ ධර්මයට දණ්ඩ නමස්කාරය කරගෙන ඉන්නවා. උන්වහන්සේ කියන එදා ඒ දේශනා කරපු එක හරියටම හරි මේ ලෝකේ ශූන්‍යයි කියන එක. දැන් එතකොට ඔය කරුණ ටික මම ඉදිරිපත් කරේ දැන් මේ ලෝකේ අතහරින්න කියන්නේ. බුදු පියාණන් වහන්සේ මේ ලෝකේ අතහරින්න කියන්නේ. එතකොට දැන් ඔය න්‍යායන් තුල දැන් නූතන විද්‍යාවෙන් අනාවරණය කරගෙන තියෙන ඔය ශූන්‍යතාව පිළිබඳ න්‍යාය ඇතුළත් එදා පරමාණු හැටියට මම බිඳිලා ගිහිල්ලා උනාද කිව්වනේ ලෝකේ ශූන්‍යයි කියලා බුදු පියාණන් කිව්වද නැද්ද? කිව්වා ශූන්‍යතෝ ලෝකං අවෙක්කස්සු. බුදු පියාණන් කිව්වා. එතකොට හැබැයි මේවා මෙහෙමයි. මේවා සම්මතයට සම්බන්ධ කර කර බලන්න එපා. මොකද මේ විද්‍යාවක් කියලා කියන්නේ ඒ වගේ න්‍යායන් හා සිද්ධාන්ත විතරයි තියෙන්නේ. දැන් මම මේ කරුණෝ ඉදිරිපත් කරනකොට ශූන්‍ය නම් මේ මේසේ තියෙන්නේ පුටුව තියෙන්නේ කියා මෝඩ විදියට හිතන්න එපා මේ මේ ධර්ම පිළිබඳව. තේරුණාද? ඒ ඔය ප්‍රඥාවන්තයිගේ සිරත නෙවෙයි. දැන් අපේ නූතන විද්‍යාඥයෝ දන්නේ නැද්ද ඉතින් දැන් මේ පෘථිවි තලය මෙහෙම තියෙනවා, ගඳු හෙල් පර්වත තියෙනවා නේද, මහා ගල් පර්වත තියෙනවා. ඉතින් ඒවත් දැන් ඒගොල්ල ශූන්‍යයි කියලා කියන්නේ ප්‍රඥාවෙන්, ඒ කියන්නේ ඒ කාර්ය පිළිබඳ පරිහිණ පවත්තලා එහි න්‍යාය නෙමෙයිද ඉදිරිපත් කරන්නේ? න්‍යාය මේ මෙතනත් මේ බුදු පියාණන් වහන්සේ ඉදිරිපත් කරේ ලෝකෝත්තර විද්‍යාවක්. ඒ ලෝකෝත්තර විද්‍යාවට අදාළ ලෝකෝත්තර න්‍යායන් හා ලෝකෝත්තර සිද්ධාන්ත තියෙනවා. ඒ ටික තමයි මම මේ පැහැදිලි කරලා දෙන්නේ. තේරුණාද? එතකොට මේ න්‍යාය තුල එකම රූප කලාපයක්වත් නැහැ. එහෙමනම් දැන් මේ ඇස කියන තැන රූප කලාප ජාලයක එකතුවක් නෙවෙයිද? මේ දැන් සම්මතේ පේන ඇස රූප කලාපවල එකතුවක් නෙවෙයිද? ආ එතකොට මේ රූප කලාපවල මොකද වෙන්නේ දැන්? අදහා ගන්න බැරි වෙගෙන් බිඳිලා ශූන්‍ය වෙනවා. මේ ඇස කියන තැන බිඳිලා ශූන්‍ය වෙනවා. එතකොට දැන් මේ ඇස එහෙනම් මෙතන තියෙන ඉන්ද්‍රියක්ද නේ? සම්මතේ තියෙනවා. කලබල වෙන්න එපා. මේ බිඳියා මේ වේගය හොයාගන්න අපිට ඉන්ද්‍රිය ගෝචර නැහැ. එතන න්‍යාය විතරයි අපිට ගන්න වෙන්නේ. එතකොට මේ මේ ඇස කියන තැන අදහා ගන්න බැරි වෙගෙන් බිඳිලා ශූන්‍ය වෙනවා. පැහැදිලිද? ඇයි අර න්‍යාය තුල ඇහැට දකින්න වර්ණ රූපය දැන් අපි කිව්වකෝ දැන් මේ මේසේ ඇහැට දකින්නවා. දැන් මේ මේසෙට මොකද වෙන්නේ? මේ මේසයත් බිඳිලා ශූන්‍ය වෙනවා. එතකොට එහෙනම් දැන් මෙතන මේ ඇහැට මේසයක් දැක්කා කියන එක ඇත්තද? සම්මතය ඇත්ත. අපි මේ සම්මත ජීවිතයේ තුල ඇත්ත. නමුත් පරමාර්ථ වශයෙන් ඒක බොරු. එහෙම එකක් වෙන්නේ නැහැ. අන්න ඒකයි බුදු පියාණන් වහන්සේ කිව්වේ. ඔන්න ඔතනයි හඳුල්ලා දුන්නේ. උනාද කිව්වේ නැද්ද නායන් ලෝකෝ න පරලෝකෝ න උබෝ චන්දිම සූර්යා? කිව්වේ නැද්ද? මෙහෙම ලෝකයක් නැහැ, පරලෝකයක් නැහැ, ඉරක් නැහැ, හඳක් නැහැ. තතර පහම් බික්ක වෙන්නේ ආගතින් වදාමි. මෙහෙම එන කෙනෙක් නැහැ, මෙහෙම යන කෙනෙක් නැහැ, මෙහෙම ජීවත් වෙන කෙනෙක් නැහැ, මෙහෙම උපදින කෙනෙක් නැහැ, මෙහෙම මැරෙන කෙනෙක් නැහැ. කිව්වේ නැද්ද? කිව්වා. කොතනින්ද? කුද්දක නිකායේ උදාන පාළියේ පාටලිගාමිය වගේ පඨම නිබ්බාන සූත්‍රයේ නිර්වාණ කීර්තන උදානය එක කියන කොටස. මොකද කිව්වේ? අත්තිබික්කවේ තදායතනං යත්ත නේම පටවි.
न आपो न तेजो न वायो न आकाशानंचायतन न विज्ञानंचायतन न अकिंचन्यायतन न नेवसंज्ञा न संज्ञायतन नायन लोको न परलोको न उभो चांदिम सूर्या तत्रपाहं भिक्खवे न आगतिं वदामि न गतिं न तितिं न च्युतिं न उत्पत्तिं अपतिट्ठं अपवत्तं अनारम्मणं मे ते संगे सेवन्तो दुःखस्सारि ඔය රත්තරන් ටිකට කියලා දෙන බුදු පියාණන් වහන්සේ මොකද මේ කියන්නේ භික්ෂුවනි මා ඔබලාට පැහැදිලි කරන මේ නිර්වාණ ධර්මයේ තුල පඨවි ආපෝ තේජෝ වායෝ යන මහා භූත නැත නේව පඨවි න ආපෝ න තේජෝ න වායෝ ඊළඟට කියනවා න ආකාසානංචායතන න විඤ්ඤාණංචායතන න අකිඤ්චඤ්ඤායතන න නේව සංඥා න ධාන දත ධාන නැහැ කියලා කියන්නේ කෙනෙක් නැහැ මෙතන පැහැදිලිද කෙනෙක් නැහැ ඊළඟට කියනවා නායන් ලෝකෝ මෙහෙම ලෝකයක් නැහැ න පරලෝකෝ පරලෝක නැහැ න උබෝ චන්දිම සූර්යා ඉරක් හඳක් නැහැ දැන් මේ වගේ නෝර පරලෝක නැහැ කියනකොට එහෙනම් දිව්‍ය ලෝක 6යි බ්‍රහ්ම ලෝක 16යි කවුද කොහෙද කවුද දැක්කේ කවුද ගිය හොයේ කවුද ගියේ මට ගිය එක්කෙනෙක් හොයලා දුන්නෝ මම මේ ධර්මදේශන නවත්තනවා පැහැදිලිද මේ රත්තරන් ටිකට බුදු පියාණන් කියනවා මෙහෙම ලෝකයක් නැහැ පරලෝකයක් නැහැ ඉරක් නැහැ හඳක් නැහැ මේ මේ ලෝක විතර නෙවෙයි ඉර හඳ පවා නැහැ ඇයි ඒ බුදු පියාණන් වහන්සේ කියන්නේ අර රූප කලාප න්‍යාය තුල මේ සමස්තය ශූන්‍යයි සමස්තය ශූන්‍යයි ඒක විතරක් කියලා නිකන් නැහැ තත්‍ර පහම් භික්කවේ න ආගතින් වදා මේ විතරක් නෙවෙයි භික්කුනේ මෙතන මෙහෙම එන කෙනෙක් නැහැ න ගතින් මෙහෙම යන කෙනෙක් නැහැ න තිතින් මෙහෙම ඉන්න කෙනෙක් නැහැ න චුතින් මෙහෙම මැරෙන කෙනෙක් නැහැ න උපත්ින් මෙහෙම උපදින කෙනෙක් मे रूपकलाप हटिट ओलारिको पेन मे रूपकलाप जाल अदागंड बरी वेगे बिंदमिंग हेमति सेम शून्यवेन हेमति सेम शून्यवेन युकोट दमे मम कीन तन यतु हेदिल बुधपियान्न हे बुधपियान्न हे धर्मदेश मेतन मम किल गिने सत्य पूजल नैति भाव अनावरणीकरण तमाय अद सीएट अनुनमयाय दसम नमयाकम विकृति कर वेला विकृति करला एवटी मटकरण दयाक नै मटकरण दयाक नै उब मेव प्रज्ञा तेरूंगा मम उब मेव तेरूंगा विषय मगपेन्नीम करण मगपेन्नीम करण वह दिल्ली मेव तेरूंगा इतकोट मे मम कीन के हटीर अभी मे भौतिको ओलारिको दगिनता ये समस्त अभी वे तेरूंगा निसाहम कथा करो मे समस्त रूपकलाप जाल सूर्यवेद शून्यवेन इतकोटे मित्र एस तीयन वाद खन तीयन वाद नासे तीयन वाद दिव तीयन वाद काय तीयन वाद ने मुख मुख सामते तीयनवा कल बल इप मेके न्याय वितरा मम्मे पेना न्याय वितरा गण कह दिलीद योड़ बाहर लोके वर्ण रूप सियाल शून्यवेलाद शब्द रूप सियाल शून्यवेलाद गंध रूप सियाल शून्यवेलाद रस रूप स्पर्श रूप सियाल शून्यवेलाद शून्य यदा मोघराज क्यूए शून्य तो लोकांग अवे कसु मोघराज सदा सतो अत्ताुदिट्टिंग उच्च सदा काल मोघराज मे लोके शून्य हटिट दकिन ये दकी मे एतकिन दृष्टि ओ उग्लोल योट अभी वर्ण रूपे तीन इन ओ वर्ण रूपे तीयन वकीन एस तीयनो वर्ण रूपे तीयन वकीन अभी इतोट अभी दृष्टि उगुला दमे दृष्टि होदर पौड़म एक निवन रखीद अन्नमें अन्न एक मे बुधहाम कीयन दे करना दृष्टि उगुलवादम अत्ताणु दिट्टिंग वाच पहले मच्छु करो मे मे निवन අවතිරණ මාර්ගයක නිවන් මාර්ගයක මායя පරාජය කරන ක්‍රමවේදයක එතෙන්ට එන්න දැන්වත් එන්න මේක මේ කරුණ දැන්වත් තේරුම් ගන්න පැහැදිලිද එතකොට එහෙනම් ඇහැට ඇසයි වර්ණ රූපයයි දෙකම ශූන්‍යයි නැද්ද යන්න ඒ ඇසයි වර්ණ රූපය කියන අවස්ථා දෙකම ශූන්‍යයි කියන බව ඔබ ප්‍රඥාවෙන් දැක්කොත් අන්න ඔබ ඇතයි යන දෘෂ්ටිය උගුලවා ගන්න තමන දැනට එනවා पहली ऐसा ही वर्ण रूपये देखा शून्य है
ඇහැට අරමුණ දරුවා පේනවා ඇහැට පැහැදිලිද දරුවා ඇහැට පේනවා දරුවට කෑම ටිකක් කවනවා එහෙම නැත්නම් දරුවට කිරි ටිකක් පොවනවා එහෙම නැතෝ මේ දරුවා අල්ලා විසි කරන්න නෙමෙයි මේ කියන්නේ නමුත් අපි තේරුම් ගන්න ඕනේ මොකද්ද තේරුම් ගන්න මොකද්ද මේ දරුවා මෙතන නෑ මෙයා ශූන්‍යයි එතකොට මෙයා ශූන්‍යයි කියලා අපි ප්‍රඥාවෙන් දකිනවා ප්‍රඥාවෙන් දකිනවා දැකලා ඔළු අත ගාලා පුතේ කියලා හගලා ආහාර ටික දෙනවා දැන් අපේ බුදු පියාණන් වහන්සේ මේ කපිලවස්තුර කියලා දැන් රාහුල එකකගෙන ගියේ නැද්ද එකකගෙන ගියා නේද දැන් ඒ රාහුල එකකගෙන ගියේ අපේ බුදු පියාණන් වහන්සේව නේද මේ දැන් මෙතන කෙනෙක් සතේ පූජලෙන්නේ නැහැ කියලා කියන්නේ එහෙනම් රාහුල එකකගෙන ගියයි රාහුල එකකගෙන ගියයි ඒ තමන්ගේ දරුවා නේද ඒ දරුවා මේ සසර දුකින් එතර කරන්න ඕන නිසා අපේ බුදු පියාණන් වහන්සේ දරුවව අරගෙන ගියා සුද්ධෝදන රජුරෝ කියන දේවත් ඇහුවේ නැහැ මම ඒ කරුණ පොඩ්ඩක් පැහැදිලිව කරන්නේ මේවා තේරුම් ගන්න එක පාරෝ නිකන් මේවා මේ අර අර නිකන් නොමනා විදිහට හිතන්න එපා එතකොට දැන් දරුවා කියන තැන යථාර්ථය ශූන්‍යද නැද්ද එතකොට දැන් දරුවා දකින්න මම කියන තැන ශූන්‍යද නැද්ද ශූන්‍යයි දරුවා දකින්න ඇහත් ශූන්‍යයි දරුවත් ශූන්‍යයි ඒක දැනගෙන ඒ පිළිබඳ අවබෝධයෙන් යුක්තව දරුවායි කටයුතු ටික කරනවා පැහැදිලිද අන්න එහෙම වෙනකොට අර දැඩි බදා ගැනීම එතන ඇති වෙනවද නැති වෙනවද නැති වෙනවා අන්න එතන අවේදේත සුවයක් දැනෙනවා දැනෙන්න පටන් ගන්නවා මේ දරුවත් හදින් අල්ලගෙන ඉන්නකොට තමයි ගැළවීමක් නැත්තේ දැන් අර විදිහට කරොත් ඔබ දරුවගේ ගැළවිලාද නැද්ද ගැළවිලා මම ආයෙනම් ගැළවිලාද නැද්ද ඔන්න ඕක හුරු කරන්න කියන්නේ ඔන්න ওই විදිහට වැඩ දෙක කරන්න මේකනේ මං මේ කොච්චර කිව්වත් බෑ දරුවාට කවන්න ඕනේ මහා මිනිසයා කොහේ ගියාද මොනවා කරනවාද මොකියක් එක ගියාද කියලා හොයලා කල්පනා කරගෙන තමයි දරුවාට කන්න ටික දෙන්නේ ඉතින් එහෙම වෙනකොට එයා සිහියෙන්ද නෑ අපි මේ කියන්නේ එහෙම නෙමෙයි මේ කාරණේ ප්‍රඥා ගෝතරව කරන්න තේරුණාද අන්න එතන තමයි බුදු පියාණන් කිව්වේ නත්ති සංගෝ විචාර නම් ප්‍රඥාවන්තයා මේ ලෝකෙහි ඇලෙන්නේ දැන් කනට ශබ්ද රූපයක් ඇහෙනකොට දැන් කන ශූන්‍ය වෙච්ච එකක්ද නැද්ද ශූන්‍ය වෙච්ච එකක් දැන් හොඳම ගායකයා සින්දුවක් කියනවා කට ඇරගෙන බලාගෙන ඉන්නවා ඔව් නේද බලාගෙන ඉන්නවා සමහර විට නටනවා උඩ පයින්නවා දැන් මේ සින්දුව ඇහෙන කන ශූන්‍යද නැද්ද කන ශූන්‍යයි සින්දුව කියන ගායකයා ශූන්‍යද නැද්ද ශූන්‍යයි බොරුද ඇත්තද අන්න එතකොට එන සින්දුව අහන්න සින්දුව අහන්න සින්දුව එතන ප්‍රඥාවෙන් දකින්න මෙතන සින්දුව අහන කෙනෙකුත් නැහැ එතන සින්දුව කියන කෙනෙකුත් නැහැ මේ යථාර්ථයේ ශූන්‍යයි මේ වෙන්නේ බොරුවක් කියලා ප්‍රඥාවෙන් දැනගෙන සින්දුව අහන්න පැහැදිලිද අන්න ඒකයි මේ බුදු දහම කියන්නේ දැන් නාසයට ගන්ධ රූපයක් දැනෙනවා අපි කියමුකෝ අරලිය මල් සුවඳක් දැනනවා දැන් අරලිය මල් ගහේ මල් පිරිලා අරලිය මල් සුවඳක් දැනනවා දැන් ඒ අරලිය මල් එකක්වත් එතන තියෙනවද ඇයි ඒවා ශූන්‍යයි රූප කලාපවලට බිඳලා ශූන්‍යයි දැන් මේ නාසය ශූන්‍යයි පරමාණු හැටියෙන් නැත්නම් රූප කලාපවල බිඳලා ශූන්‍යයි නමුත් දැන් මේ අරලිය මල් සුවඳ සම්මතේ එනවා නමුත් ඔබ ප්‍රඥාවෙන් දෙන්න එතන එහෙම අරලිය මලුත් නැහැ මෙතන මෙහෙම නාසයකුත් නැහැ නමු සුවඳ එනවා ඒක වළක්වන්න බෑ ඒක විඳින්න අර කරුණු දැන අන්න එතනයි මේ කියන්නේ යත්ත බාලෝ විහිදන්ති නත්ති සංගෝ විජානනම් කියන්නේ එතන දැන් බාල පුතඥයා දැන් ඕකම කොහක්වත් දන්නේ නැහැ අරලි මල් සුවඳ අම්මේ ලස්සන කියා විඳිනවා තව මලක් කඩාගෙන තව නාහෙට අල්ලලක් අන්න එතන තමයි ලෝකයට ඇලීම කියලා කියන්නේ ලෝකයට ඇලීම කියලා කියන්නේ එතන නත්ති සංගෝ විජානනම් කියලා කියන්නේ එතන එහෙම අරලිය මලකුත් නැහැ මෙතන එහෙම දැනෙන නාසයකුත් නැහැ මේ සිද්ධිය වෙන්න වෙන මේ සිද්ධිය බොරුවක් කියලා බව ප්‍රඥාවෙන් දකිමින් ඒ අරලිය මල් සුවඳ විඳින්න ප්‍රශ්නයක් නැහැ
පැහැදිලිද? දිවට රසයක් දැනනකොට මේ පැණි ටිකක් දිවේ ගානකොට පැණි රස දැනෙනවා නේ. ඒක වළක්වන්න බෑනේ නේද? මේ පැණි ටිකක් දිවේ ගෑනකොට පැණි රස දැනෙනවා. දැන් මේ පැණි රස දැනෙන්න දිවක් තියනවද මෙතන? යථාර්ථ න්‍යාය තුල දිවක් තියනවද? ඒ න්‍යාය තුල දිවක් නැහැ. ඇයි? ඒක රූප කලාප හැටියට දිව විතරක් නෑ, මේ සමස්තේම රූප කලාප හැටියට බින්දිලා එතන දිව ඇතුළු මම නෑ. මේ පැණි තියනවද? මේ පැණිත් නෑ. ඇයි? ඒව ශූන්‍යයි. පැහැදිලිද? අන්නේ ඒ කාරණේ දැනගෙන මේ පැණි බිඳුවක් කටේ දාගන්න. ඉතින් කමක් නෑ. ඒකේ ප්‍රශ්නයක් නෑ. මේක දැනගෙන කරන්න. කරුණු දැන. පැහැදිලිද? එතකොට ස්පර්ශයක් දැන් සිනිදු ස්පර්ශයක් තියෙනවා අපි කියමුකෝ. දැන් මේ සිනිදු ස්පර්ශයක් දැන් ඒ ගෑනකොට ඉතින් ඒ සිනිදු බව දැනෙනවා. අපි කෝකෝ දැන් මලක් කඩලා මලක් කඩාගෙන මෙහෙ පොඩ්ඩක් ස්පර්ශ කරනකොට ඒ සිනිදු බවක් තියෙනවා කියමුකෝ අපි නේද? එතකොට සිනිදු බව දැනෙන්නේ නැද්ද? දැනෙනවා. නමුත් දැන් ඒ සිනිදු බව දැනෙන කයක් මෙතන තියෙනවද? කයක් මෙතන නැහැ. එහෙනම් බාහිරේ මලක් තියෙනවද? මලකුත් නැහැ. නමුත් මෙතන සම්මතය අර සිද්ධියක් වෙනවා. නමුත් ඒක මේ යථාර්ථ අපේ දර්ශනය තුල ඇත්තද බොරුවක්ද? ඒක බොරුවක්. අන්න ඒ විදිහට ස්පර්ශය ලබන්න විඳින්න කරුණු දැන. ඔන්න ඔච්චරයි මේකේ ඕනේ. එතකොට අර බාලයාගේ සිරිත තමයි මේ කරුණු දැන මේ කටයුත්ත කිරීමක් නැහැ. එයා ඒකේ ඇලෙනවා. ඇලෙනවා නෙමෙයි ගිලෙනවා කියලා බුදුහාමුදුරු කියන්නේ. පසීදන්ති කියන්නේ ගිලෙනවා. පසීදන්ති කියන්නේ ගිලෙනවා. මම පසීදන්ති නෑ, විසීදන්ති කියන්නේ ගිලෙනවා. නත්ති සංගෝ විජානනම් කියලා කියන්නේ. ඔව්, ප්‍රඥාවන්තයෙක්ගේ ඇලෙන්නේ නැහැ. එතකොට එහෙනම් දැන් මේ නිවන සාසත් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රඥාවන්තයින්ට ඔන්න ඔය ක්‍රමය කියලා දීලා තියෙනවා මේ ලෝකය භාවිතා කිරීම පිළිබඳව. ඔය ක්‍රමයට මේ ලෝකේ භාවිතා කරන්න කියලා බුදු පියාණන්ගේ උපදෙස් දෙනවා. දැන් එතකොට ඕකට දැන් ඔය දැන් වර්ණ රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප තව කෙටි කරලා තියෙනවා මේක. දැන් ඇස, කන, නාසය, දිව, කය කියලා ඉන්ද්‍රිය පහක් තියෙනවා නේද? ඒ ওই ඉන්ද්‍රිය පහට ගැටෙන මොනවද? ඔව්, ඇසට වර්ණ රූප, කනට ශබ්ද රූප, නාසයට ගන්ධ රූප, දිවට රස රූප, කයට ස්පර්ශ රූප ගැටෙනවා. මේ ගැටෙනකොට සිද්ධ වෙන එකම දේ මොකද්ද මෙතන? ඒ ඒ ඇසට වර්ණ රූපය ගැටිලා ගැටෙනවත් එක්කම ඊට අදාළ සිතුවිල්ලක් පහළ වෙනවානේ නේද? සිතුවිල්ල පහළ වෙනවා. එතකොට ඒ සිතුවිල්ල පහළ වෙනවා කනට ශබ්ද රූපයක් ඇහෙනකොට අහවල් දෙයි කියලා සිතුවිල්ලක් පහළ වෙනවා. නාසයට ගන්ධ රූපයක් දැනෙනකොට ඒ අහවල් දෙයි කියලා සිතුවිල්ලක් පහළ වෙනවා. දිවට රසයක් දැනෙනකොට ඒ අහවල් රසය කියන සිතුවිල්ලක් පහළ වෙනවා. ඒ සිතුවිල්ල පහළ වෙලා තමයි ඒ ආරම්භනේ ලබ. එතකොට කායට ස්පර්ශයක් දැනෙනකොට ඊට අදාළ සිතුවිල්ල පහළ වෙනවා. දැන් මේ විදිහට වෙනකොට අනිවාර්යයෙන්ම දැන් මේ ඇසකන නාසය දිවකය සමග මේ බාහිර ලෝකය ස්පර්ශ වෙනකොට මේ බොරුව සිද්ධ වෙනකොට අනිවාර්යයෙන්ම මෙතන සිතුවිල්ල පහළ වෙනවද නැද්ද? සිතුවිල්ල පහළ වෙනවා. ඒ පහළ වෙන සිතුවිල්ල කොයි වෙලාවද පහළ වෙන්නේ? මේ මොහොතේ සිතුවිල්ල එන්නේ. ඇසට ගැටෙන වර්ණ රූපය පිළිබඳ හරි, කනට ඇහෙන ශබ්ද රූපය පිළිබඳ හරි, නාසයට ගැටෙන ගන්ධ රූපය පිළිබඳ හරි, දිවට ගැටෙන රස රූපය පිළිබඳ හරි, කායට ගැටෙන ස්පර්ශ රූපය පිළිබඳ හරි සිතුවිල්ල පහළ වෙන්නේ මේ මොහොතේ. මේ මොහොතේ පහළ වෙන සිතුවිල්ල ඒ මොහොතම මොකද වෙන්නේ? ඔව්, ওই සිතුවිල්ල පහළ වීම බුදුහාමුදුරු උපදෙස් දෙනවා සමුදය වෙනවා. අන්න එතකොට ඇසට වර්ණ රූපයක් ගැටුණාත්, කනට ශබ්ද රූපයක් ගැටුණාත්, නාසයට ගන්ධ රූපයක් ගැටුණාත්, දිවට රස රූපයක් ගැටුණාත්, කායට ස්පර්ශ රූපයක් ගැටුණාත් ඒ වෙන්නේ බොරුව. අපි මේ සම්මතේ මේ කතා කරන්න බෑ. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, කය කියන පහම නෑ. වර්ණ රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, ස්පර්ශ රූප කියන පහත් නෑ. නමුත් මේක සම්මතයේ අවිද්‍යාව තුළ සිද්ධ වෙනවානේ. සිද්ධ වෙනවානේ. ඒ සිද්ධ වෙනකොට ඇහැට වර්ණ රූපය ගැටෙනකොට ඊට අදාළ සිතුවිල්ලනේ පහළ වෙන්නේ. කනට ශබ්ද රූපය ඇහෙනකොට ඊට අදාළ සිතුවිල්ලනේ පහළ වෙන්නේ. නාසයට ගන්ධ රූපය ගැටෙනකොට ඊට අදාළ සිතුවිල්ලනේ පහළ වෙන්නේ නේද? දිවට රස රූපය දැනනකොට ඊට අදාළ සිතුවිල්ල පහළ වෙනවා. කායට ස්පර්ශ රූපයක් ගැටෙනකොට ඊට අදාළ සිතුවිල්ල පහළ වෙනවා. දැන් මෙන්න මේ සිතුවිලි මේ මොහොතේ හැම මොහොතක් පාසා මේ සිතුවිල්ල සමුදේ වෙනවා. ඕක සමුදේ වෙනවා. පහළ වෙනවා කියන්නේ සමුදේ වෙනවා. ඒ පහළ වෙන සිතුවිල්ල එතනම නිරෝධ වෙනවා බුදුහාමුදුරු පෙළලා දුන්නා. කොහොමද නිරෝධ වෙනවා කියලා කියන්නේ? අපි කියමුකෝ ඔන්න දැන්
මේ මේසය මේසය 60 ගැටෙනවා ඔන්න මේසය දැන් මේසය කියන තැන අකුරු කීයද අකුරු 3යි මේසය කියන තැන අකුරු 3යි ඔන්න බලන්න ආව හැටි කොහමද මේ යන්න ආවා ඇවිත් මේ යන්න අවසන් වෙලා තමයි සායන්න එන්නේ සායන්න අවසන් වෙලා තමයි ජයන්න එන්නේ එතකොට දැන් මේසය කියන ආරම්භණය ඇතිවීම තුලම නැති වුණාද නැද්ද ඇතිවීම තුලම නැති වුණා ඕක බුදු පියාණන්වද කියලා දුන්නා සමූදය තුලම නිරෝධ වෙනවා සමූදය තුලම නිරෝධ වෙනවා එතකොට ඇසට ගැටෙන වර්ණ රූපය සමූදය තුලම නිරෝධ වෙනවා කනට ගැහෙන ඇහෙන ශබ්ද රූපය සමූදය තුලම නිරෝධ වෙනවා නාසයට ගැටෙන ගන්ධ රූපය සමූදය තුලම නිරෝධ වෙනවා දිවට ගැටෙන රස රූපය සමූදය තුලම නිරෝධ වෙනවා කයට ගැටෙන ඉපරත රූපය සමූදය තුලම නිරෝධ වෙනවා පැහැදිලිද එතකොට දැන් එහෙම වෙලකොට අන්නේ එතන තමයි බුදු පියාණන් වහන්සේ සිහිය පවත්වන්න කිව්වේ එන එන මෙතන පහළ වෙන සෑම අරමුණක්ම සමූදය තුලම නිරෝධයි සමූදය තුලම නිරෝධයි ඔන්න මෙතන පහළ වෙන සෑම අරමුණක්ම ওই විදිහට සමූදය තුලම නිරෝධයි සමූදය තුලම නිරෝධයි සමූදය තුලම නිරෝධයි සමූදය තුලම නිරෝධයි කියන සිහිය පවත්වනකොට ඒක මෙතන අනිවාර්යයෙන් වෙන සිද්ධියන්නේ සිහිය පවත්වනකොට අන්න ඒ ප්‍රඥාවන්තයා වෙනත් बाहर लोके संबंध पावत्न के ये बाहर लोके यथार्थे दिन के मम ऐतु बाहर लोके मे लोके यथार्थे दिन के यथार्थे दिन के या बाहर लोके संबंध के इतकोटे इतने मुखदे दिरोधाई निरोधाई समुद समुद्र निरोधाई समुद्र निरोधाई हिन्न बाब प्रज्ञावेन दख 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 दखे सीयलुम आरम अतहरीम निमे करा විඳින ක්‍රීමකට අතහැරීමක්ද කරන්නේ අතහැරීමක් අතහැරීමක් එතකොට නිරෝධයි කියලා කියන්නේ මොකද්ද නිරෝධ කියලා කියන්නේ ශූන්‍යයි නිරෝධයි කියලා කියන්නේ ශූන්‍යයි එතකොට අන්න එහෙනම් මේ හැම ආරම්භණයක්ම මෙතන ඇසට ගැටෙන වර්ණ රූපය කනට ඇහෙන ශබ්ද රූපය නාසයට ගැටෙන ගන්ධ රූපය දිවට ගැටෙන රස රූපය කායට ගැටෙන ස්පර්ශ රූපය ආදී වශයෙන් තිබෙන එන හැම ආරම්භණයක්ම සමුදය තුලම නිරෝධයි සමුදය තුලම නිරෝධයි සමුදය තුලම නිරෝධයි ආදිවාසීන් සිහිය පවත්තලා කටයුතු කරන ප්‍රඥාවන්තයා ලෝකයේ ශූන්‍යතාව නෙමෙයිද දකින්නේ ශූන්‍යතාව නේද අන්න ඔන්න ඕක තමයි බුදු පියාණන් වහන්සේ දා මොග රාජර කරන්න කිව්වේ ශුඤ්ඤතෝ ලෝකං අවික්කසු මොග රාජ සදාහත් සතු එතකොට අන්න එතෙන්දී ඔබ අත්තානු දිට්ටි උහච්ච කියන දන්ට ආවා ඒ කියන්නේ ඇතැයි යන දෘෂ්ටිය अरे वर रूपे तीन दृष्टि निरोधना की दृष्टि हिटिया बिंदुना बिंदा ऐट गेट वर रूपे सामुदेत सामुदे निरोधाई अने दृष्टि प्रहीन करा दृष्टि अवसंग करा पहले कल शब्द रूपे सामुदेत निरोधना की लगे ये दृष्टि मिथुना लेद अन्न प्राज्ञावंत अरे प्राज्ञाव नति के नापक रही मे ऐट कर वर रूपे अल्लो एक गिलेनो ले बाला विशीदाती बाला विशीदाती बाल ऐतना एलेनवा गिलेनवा नत्ति संगो विजानना प्रज्ञावंत एलेने गिलेने कराने ये आरंभने वर्ण रूपे पीला सामुदेत निरोधाय शब्द रूपे पीला सामुदेत निरोधाय गंध रूपे पीला सीतुविल सामुदेत निरोधाय रस रूपे पीला सीतुविल सामुदेत निरोधाय वैधियट समस्त समस्त मैं सामुदेत निरोध सामुदाय निरोधाय सामुदाय निरोधाय सामुदाय निरोधाय निरोधे वे धन दें आरंभने सामुदेत निरोधवेन्े मुदर तेरू चुट्टक मेन मिद आरंभने सामुदेत निरोध विनवा निरोधन इतने विना आरमुणु तीयनवाद विना सितुविल्लाद ना इतने दी सीता निरुद्धवेन्न निरुद्धवेनो ए यम अरमुना मेतन सामुदे निरोधवेद एट पटिच संपन्न इतने पेवत मनसा निरोधेनो मनस निरुद्धवेनकोट अन्न इतने मे असकन आसे दिव काय मनस धनुम निरुद्धवेनो निरुद्धवेनो इतने अविद्या अविद्याण अन्न बुद्धिमंत्रो पैदल के लिए अविद्या निरोधा संकार निरोधो कोईला संकार निरोधवेन्े मे मोहते इतकोट मे मोहते संकार निरोध नोट अविद्यावत मे मोहते निरोध अन्न अविद्या निरोधा संकार निरोधो संकार निरोधा विज्ञान निरोधो अन्न मे मोहते विज्ञान निरुद्धेनो विज्ञान निरोधा
නාමරූප මොනවද නාමරූප කියලා කියන්නේ සිත කය ඇතුළු චිත්තරූප සිත කය කියන චිත්තරූප දෙක ඇතුළු චිත්තරූප මොකද වෙන්නේ නිරුද්ධ වෙනවා කොවිලායිද දැන් මේ මොහොතේ අන්න අවිද්‍යා නිරෝධා සංකාර නිරෝධෝ සංකාර නිරෝධා විඥාන නිරෝධෝ විඥාන නිරෝධා නාමරූප නිරෝධෝ නාමරූප නිරෝධා සලායතන නිරෝධෝ සලායතන නිරෝධෝ මොනවා සලායතන කියලා කියන්නේ ඇස කන නාසය දිවකය මනස කියන හය ඒ කියන්නේ ඒ ඒ දැනුම් හය නිරෝධ වෙනවා කොවිලායද අන්න ඔය චුට්ට තේරුම් ගන්න එතකොට එහෙනම් මොකද වෙන්නේ මේ මොහොතේ අවිද්‍යාව නිරෝධයි ආව මේසේ කියන සංකාරය නිරෝධයි ඊළඟට විඥානේ සමගම විඥානේ නිරෝධයි අයි සංඥාවක් නැති තැන විඥානේ නැහැ විඥානේ නිරෝධයි විඥාන නිරෝධයෙන්කොට මේ සිතකය ඇතුළු නාම චිත්ත රූප නිරෝධයි ඒ චිත්ත රූප නිරෝධයෙන්කොට සලායතන ඇසකන නාසී දිවකය මනස කියන ආයතන සංකල්ප හය නිරෝධයි සලායතන නිරෝධයෙන්කොට එතන ස්පර්ශයේ වින්දනයේ තණ්හා උපාදානයේ තියනවද නැහැ ඒ ඔක්කොම නිරෝධයි ඒ නිරෝධයලා අන්න බව නිරෝධයි ඔන්න ඔය ටික තමයි පටිසම්පාදේ නිරෝධය හැටියට බුදුපියාණන් වහන්සේ පැහැදිලි කරේ අවිද්‍යා නිරෝධා සංකාර නිරෝධෝ සංකාර නිරෝධා විඥාන නිරෝධෝ විඥාන නිරෝධා නාම රූප නිරෝධෝ නාම රූප නිරෝධා සලායතන නිරෝධෝ සලායතන නිරෝධා පස්ස නිරෝධෝ පස්ස නිරෝධා වේදනා නිරෝධෝ වේදනා නිරෝධා තණ්හා නිරෝධෝ තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධා භව නිරෝධෝ භව නිරෝධා ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ නිරුද්ධಂತಿ ඒව මේතස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස නිරෝධෝ හෝති කොයිලාවේද මෙන්න මේ වර්තමාන මේෂනේ පැහැදිලිද ඒව මේතස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස නිරෝධෝ හෝති අන්න එතන තමයි නිවන දුක්ඛන්තරාවම නිරුද්ධ වුණා පැහැදිලිද ඔන්න ඕකයි බුදුපියාණන් වහන්සේ දේශනා කරපු ධර්මය එතකොට මේ මොහොතේ නිරුද්ධ වුණා දැන් ඒත් එකම ඊළඟ ශනේ ඕන්න අපි කියමුකෝ ආ පුටුව කියලා මේසේගෙන ආරම්භනේ ඉවරලා පුටුවගෙන ආරම්භනේ සමුදේ වුණා ඒ සමුදේ වෙනවත් එකම අධිවේගයෙන් මොකද වෙන්නේ අවිද්‍යාව එතන එනවද නැද්ද අවිද්‍යාව ඇති වෙනවා අන්න අවිද්‍යාව පත්‍ය පුටුවගෙන සංඛාරා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලායතනං සලායතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදානං උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස සම්භවಂತಿ ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස සමුදය හෝති අන්න ඊළඟ ආරම්භනේ එනකොට මෙතන සමුදය වෙනවත් එක්කම අර දුක්ඛන්දරාවම සමුදය වුණා දැන් පුටුවගෙන ආරම්භන්ට ඊළඟට මොකද වෙන්නේ ඒකත් සමුදේ තුලම නිරෝධ වෙනවා එක තැන එකවර එකට අන්න ඒ පුටුවගෙන ආරම්භනේ නිරෝධ වෙනකොට දැන් ආයෙ මොකද වෙන්නේ අවිද්‍යාව නිරෝධයි අවිද්‍යා නිරෝධා සංකාර නිරෝධෝ සංකාර නිරෝධා විඥාන නිරෝධෝ විඥාන නිරෝධා නාම රූප නිරෝධා සලායතන නිරෝධෝ සලායතන නිරෝධා පස්ස වේදනා තණ්හා උපාදාන භව නිරෝධෝ භව නිරෝධා ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ කොයිලායද සමස්තෙම නැවතරක් එතකොට දැන් මේ සමුද නිරෝධ කියන මේ ගැඹුරු ධර්මතාව කොතනද වෙන්නේ මේ මොහත තුල එකවර එකට එකතන සිද්ධ වෙනවා පැහැදිලිද ඔන්න ඔය කරුණ එතකොට සමස්ත ලෝකෙම නිරුද්ධ වෙනවද නැද්ද මේ මොහොතේ දැන් එතකොට මම ඇතුළු සමස්ත ලෝකෙම නිරුද්ධ වෙනවා එතකොට එහෙනම් මේ ලෝකය කියලා කියන්නේ මනෝමය ලෝකයක් නෙමෙයිද මේ මේ රාජ රතයක් වගේ සරසලා තියෙන මේ ලෝකය මනෝමය ලෝකයක් නෙමෙයිද මනෝමය ලෝකයක් මායා ලෝකයක් නේද අන්න ඒකයි බුදුපියාණන් වහන්සේ කිව්වේ එත පස්සති මං ලෝකං මේ ලෝකයට අවිල් මේ ලෝකෙ දිහා බලන්න රාජ රතයක් වගේ එත පස්සති මං ලෝකං කිත්තං රාජ රත උපමං ඔව් මේ රාජ රතයක් වගේ බබලන විදිහට තිබෙන මනෝමය ලෝකෙ දිහා බලන්න යත්ත බාලා විසීදಂತಿ බාලයෝ මේකේ ඇලෙනවා යත්ත බාලා විසීදಂತಿ නත්ති සංගෝ විදානන එතකොට ඔන්න දැන් බාලයාගේ ලක්ෂණය මොකද්ද මේ මෙතන සිද්ධ වෙන මේ සමුදේ නිරෝධය
ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය දැකීම සම්බුද්ධ කියන්නේ සම්බුද්ධ සත්‍ය නිරෝධ කියන්නේ නිරෝධ සත්‍ය ඒ සම්බුද්ධ නිරෝධ වන ආකාරයේ ප්‍රඥාවෙන් දැකදක යාම තමයි නිර්වාණ මාර්ගය මාර්ග සත්‍ය එතකොට අන්න ප්‍රඥාවන්තයා මේ දකින ඇසෙන දැන දේ තුල ඇලෙනවද දැන් මේ එයා ඇලෙන්නේ නැහැ නත්ති සංගෝ විජානන එන්න යම් ප්‍රඥාවන්තයෙක් මේ චතුරාර්ය සත්‍ය දැකීම හුරු කරන්නේද අන්නේ චතුරාර්ය සත්‍ය දැකීම ප්‍රගුණ කරන්නේ මහා ප්‍රඥාවන්තයා මේ ලෝකේ ඇලෙන්නේ නැහැ නමුත් චතුරාර්ය සත්‍ය දැකීම ප්‍රගුණ නොකරන පෘථජ්ජනයා ලෝකේ ඇලෙනවද නැද්ද ඇලෙනවා යත් බාලා විසිදන්ති ඒ බාලයා ඒක ඇලෙනවා ඇයි එයා දන්නේ නැහැ මෙතන මේ සමස්තේ සමුද නිරෝධ වෙන බව පැහැදිලිද දැන් එතකොට එහෙනම් තේරුණාද මේ අපි දකින ලෝකේ එහෙනම් මොකද්ද මිත්‍යාවද නැද්ද මිත්‍යාවක් මේ අපි දකින ලෝකය මිත්‍යාවක් පැහැදිලිද එහෙනම් අද ඔන්න අපි මේ ලෝකේ පිළිබඳ ගැඹුරු අධ්‍යයනයක් කරගත්තා මේ පිළිබඳ මොනවා හරි තව ගැටලුවක් තියෙනවද මේ ලෝකේ පිළිබඳව අපි මේ සාකච්ඡා කරපු දේ පිළිබඳ ලෝකේ පිළිබඳ මොනවා හරි ගැටලුවක් තියෙනවද ගැටලු තියෙන්න බෑ බුදු පියන් වහන්සේ සමස්ත බුද්ධ ශාසනය තුලම හැම පැත්තකම මේ ලෝකයේ යථාර්ථය මේ ලෝකයේ ශූන්‍යතාව තමයි දේශනා කරලා තියෙන්නේ පැහැදිලිද මේ ලෝකයේ යථාර්ථය තමයි දේශනා කරලා තියෙන්නේ ඒ යථාර්ථවාදී දේශනා තමයි මා ඔබට මේ එකින් එක දැන් කාලාන්තරයක් තිස්සේ මේ විවෘත කර කර දෙන්නේ එතකොට යම් ප්‍රඥාවන්තයෙක් සෑම මොහොතක් පාසාම දැන් මේ සමුදය නිරෝධය කියන මේ ධර්මතාව ප්‍රඥාවෙන් දැක දැක යනකොට මොකද වෙන්නේ තමන් බලාපොරොත්තු නොවන යම් මොහතක මෙතන මේ දැනුත් මේ මොහොතේ සිද්ධ වෙන නිරෝධේ ප්‍රත්‍යක්ෂව අත්දකිනවා ඒ නිරෝධේ ප්‍රත්‍යක්ෂව අත්දකිනවා කියලා කියන්නේ මේ මමගෙන රූපය නිරුද්ධ වෙනවා ඒක ක්ෂණයකට නිරුද්ධ වෙලාම ප්‍රත්‍යක්ෂව අත්දකිනවා ඒ නිරෝධේ පිළිබඳ අවබෝධ වෙන්නේ ඊළඟ ක්ෂණේ සමුදය වෙන අවස්ථාවේ ඒ නිරෝධ වෙන තැන මම කෙනකෙනා නැහැ අන්න එතන තමයි සියලු දුක් අවසන් කර සසර කෙලවර කරපු තැන. එතන තමයි අමා මහ නිවනටපත් වීම කියලා කියන්නේ ඒක. පැහැදිලිද? අමා මහ නිවනටපත් වීම කියලා කියන්නේ ඒක. ඒතර මේ අමා මහ නිවන කියලා කියන්නේ එතකොට ලබන ආත්මේ තැනක ඉපදිලා දකින්න ගන්න නෙවෙයි. මේ මොහොතේ මේ දැන් මෙතන දකින්න ගන්න. පැහැදිලිද? ලබන ආත්මේ නිවන් දකින්න බලාගෙන ඉන්න එපා. ඒක මහා විහිළුවක්. මහා විහිළුවක් පැහැදිලිද බුදුහාමුදුරුවෝ ලබන ආත්ම නිවන් දැකීමක් කියන්නේ මේ කිව්වේ මේ මොහොතේ එහෙම නෙවෙයි කිව්වේ පච්චුප්පන්නංච යෝ ධම්මං තත්ත තත්ත විපස්සති දැන් සිද්ධාර්ථ උත්තමයා ලබන ආත්ම නිවන් දැක්කේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ලබන ආත්ම නිවන් දැක්කේ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ ලබන ආත්මද දැක්කේ සුනීත සෝපාක පුණ්ණා වගේ අය ලබන ආත්ම නිවන් දැක්කේ බද්දවගේ කුමාරවරු ලබනාත්මද නිවන් දැක්කේ? ලබනාත්මද? කිසాగෝතමී පටාචාරා ලබනාත්මද? අම්බපාලි ලබනාත්මද? බොරු වලට රැවටෙන්න එපා. ලබනාත්මේ නිවන් දැකILLක් නැහැ. පැහැදිලිද? කරුණා කරලා මම් මෙරිච්චාම නම් අපේ හාමුදුරුවෝ කවදා හරි නිවන් දැකියුවා කියලා ලියන්න එපා. ගහන්න එපා ඈ. ඒ බැනර් නම් ගහන්න නම් එපා. ඒවා මට කරන ලොකු අගෞරවයක්. තේරුණාද නිවන් දකින්නවා කියලා කියන්නේ මේ මොහොතේ මෙන්න මේ Nirodhe pratyaksha adagiva thawa nivan dakima kiyala kiyanne e hera vena nivan dakimak gana ape budupiyan wahanse deshana karala na hondai ehema nan api dharma deshane avasan karanna den etakota api kohomada ehenam me sammate waladiya karagena yanne eka bohoma keti kathawak මේ ධම්මතේ වැඩි දියුණු කරගෙන යන ආකාරය බොහොම කෙටි කතාවක් ඒක බොහොම සරල කෙටි කතාවක්. දැන් මේ බලන්න. දැන් අපි උඩ දැන් අපි පැය එකමාරක් දෙකක් අපි සාකච්ඡා කරා දැන් මේක. දැන් මේ මම කියන රූපය ශූන්‍ය වෙච්ච එකද නැද්ද? න්‍යාය තුල ශූන්‍ය වෙච්ච එක. එතකොට එහෙනම් දැන් මේ මම කියන රූපය ඇස කියන්නේ ඇත්තටම විඥානය තුල දැනුමක් නෙමෙයිද? කන කියන්නේ විඥානය තුල දැනුමක් නෙමෙයිද? නාසය කියන්නේ දිව කියන්නේ කය කියන්නේ මනස කියන්නේ විඥානය තුළ දැනුමක් නෙමෙයිද විඥානය තුළ දැනුමක් ඒතර මම කියලා කියන්නේ විඥාන දැනුමක් විතරයි මම කියලා කියන්නේ විඥාන දැනුමක් විතරයි බාහිර ලෝකය කියලා කියන්නේ
විඥාන දැනුවත් විතරයිද ඔබට තව සරල දැනගෙන ඕක තේරුම් ගන්න ඕන දැන් ඔන්න කෙනෙක් මැරෙනවා කෙනෙක් මැරිච්චහම දැන් එයාට ඒ මැරිච්ච කෙනාට තියනවාද මේ මගේ මගේ ඇස මගේ කන මගේ නාසය මගේ දිව මගේ කය කියලා දැනුමක් තියනවාද බාහිර ලෝකෙ පිළිබඳ දැනුමක් එයාට තියනවාද ඇයි ඒ නැතුව ගියේ ඔව් එතන විඥානේ ඉවත් වුණා විඥානේ ශූන්‍ය වුණා එතන නේද එතන විඥානේ ශූන්‍ය වුණා එතකොට ඒ හින්දා ඇස කන නාසය දිව කය මනස ඇතුළු බාහිර ලෝකේ ඔක්කොම නැතුව ගියා එහෙනම් මේ ඔක්කොම තිබුණේ කොතනද විඥානේ තියෙනකන් තිබුණා විඥානේ නැතුව යනකොට මේවා නැතුව යනවා මම ඇතුළු සමස්ත ලෝකෙම විඥානේ තුල විඥානේ තියෙනකන් තියෙනවා විඥානේ නැතුව ගියාම මේ ඔක්කොම නැතුව යනවා එහෙනම් මේ ඔක්කොම තියෙන්නේ කොහෙද විඥානේ තුල ඔන්න ඔය කෙටි කතාවට එන්න අනම් මනම් හොයන්න යන්න එපා ඔය කෙටි කතාවට එන්න දැන් එතකොට එහෙනම් මම ඉන්නේ කොහෙද විඥානේ තුල බාහිර ලෝකෙ තියෙන්නේ කොහෙද විඥානේ තුල එතකොට මේ සමස්ත ක්‍රියා කටයුතු සියල්ල වෙන්නේ කොතනද විඥානේ තුල විඥානේ තුල දැන් අපි එකක් ගමු දැන් ඔන්න දැන් අපි මේ මහත්තයෙක් දැන් ඔන්න වාහනයක් ධාවනය කරගෙන ගමනක් යනවා දැන් වාහනේ ධාවනය කරගෙන යන මම ඉන්නේ කොහෙද විඥානේ තුල මම ඉන්නේ විඥානේ තුල වාහනේ වාහනේ කියන දැනුම විඥානේ තුල යන පාර පිළිම දැනුම විඥානේ තුල එතකොට මේ ගමන සිද්ධ වෙන්නේ කොහොද දැන් විඥානේ තුල විඥානේ තුල එතකොට මේ විඥානේ තුල මේ ගමන සිද්ධ වෙනකොට ඒ ගමනට මොකද වෙන්නේ විඥානේ සංඥාවක් සමුද වෙනකොට ගමන සමුද වෙනවා සංඥාව නිරෝධ වෙනකොට ගමන නිරෝධ වෙනවා සමස්ත නිරෝධ වෙනවා එතකොට අන්න වාහනේ ධාවනය කරගෙන යනවා අපි කොහොමද පිටකොටු ගිහිල්ලා එන්න යනවා ඒ යන ගමනේ දැන් මොකද වෙන්නේ මේ ගමන සමුදයි නිරෝධයි සමුදයි නිරෝධයි සමුදයි ඇති වෙනවා නැති වෙනවා නේද අන්න ඒ කාරණේ ප්‍රඥාවෙන් දැක දැක වාහනේ ධාවනය කරගෙන යනවා පැහැදිලිද ඒකට ඒ කාරණේ ප්‍රඥාවෙන් දැක දැක වාහනේ ධාවනය කරගෙන යනවා එහෙම නැතුව මම මේ නිවන් දකින්න බලාපොරොත්තු වෙනවා මේ ඔක්කොම අත්හරිනවා මේ සිවුර පොරවගෙන මම යනවා ඕම් කාර් එක උතන තියනවා උඹලා විකුණගන්නilla එහෙම කතාවක් මේකේ නැහැ තේරුණාද එහෙම කතාවක් මේකේ නැහැ කාර් එක පාවිච්චි කරන්න හොඳ සිහියෙන් කාර් එක පාවිච්චි කරන්න හොඳ සිහියෙන් දැන් කොහොමද වෙන්න ඕනේ ඔව් කාර් එක ධාවනය කරගෙන යන මම කියන ස්වභාවයත් සමුදයි නිරෝධයි සමුදයි නිරෝධයි සමුදයි නිරෝධයි නේද දැන් වාහනේ කියන දැනුමත් සමුදයි නිරෝධයි සමුදයි නිරෝධයි සමුදයි නිරෝධයි යන පාරත් ඔව් ඒ දැනුම සමුදයි නිරෝධයි එතකොට ඒ සමස්ත ගමනම සමුද නිරෝධ නෙවෙයිද ඒ සමස්ත ගමනම සමස්තයම සමුදයි නිරෝධයි අන්න ඒ කාරණේ ප්‍රඥාවෙන් දැක දැක වාහනේ යන ගමන ගිහිල්ලා එන්න පැහැදිලිද වාහනේ යන ගමන ගිහිල්ලා ඒ කටයුතු ටික කරගෙන එන්න ඔන්න ඕක බුදු පියාණන් කියන්නේ හැම කටයුත්තක්ම අන්න ඒ විදිහට සිහියෙන් කරන්න හුරු වෙන්න එහෙම වෙනකොට ලොකු සුවයක් දැනෙන්න පටන් ගන්නවා එතන ඉතින් වටිනා තැනක් මහා ඥාන පහළ වෙන්න පටන් ගන්නවා ඔතන ඒක තමයි චතුරාර්ය සත්‍ය දැකීම කියලා කියන්නේ ඔතන ආරම්භය ඉතින් Tamanට පහසු විදිහකට භාවිතා කරන්න වැරද්දක් නැහැ ඔය සමුදයි නිරෝධයි කියන එක තමයි ඇත්ත එතන එකපාරටම වෙන්න බැයි නම් ටිකක් ඉතින් වචන කීප ටිකක් වැඩි කරගෙන ඔතන අධිනේ කරගන්න මේ ඇහත් මෙතන ඉවරයි කනත් මෙතන ඉවරයි නාසයත් ඉවරයි දිවත් ඉවරයි කායත් ඉවරයි මනස කියන එකත් චිත්තක්ෂණ වල බිඳෙනවා මේ මම කියන එකත් බිඳිලා යනවා මේ කාර් එකත් මේ ගියාට මෙහෙම බිඳෙනවා එහෙම කල්පන එහෙම හිත හිතා යන්නේ කෙටි තැනකට ඔබ එනවා ඉදිරියේදී එහෙම හැමතිස්සේ මේ සියල්ල අවලංගු කර කර යන්න ඒ කරන්න මොකද්ද අර අර මොගරාජර කිව්ව වැඩේ කරන්නේ මොකද්ද අත්තානු දික්ටින් වච්ච දෘෂ්ටි උගුල වලා දැමිල්ලේ කරන්නේ දෘෂ්ටි ගලවලා දාන එක විනාශ කෙරෙන්න කරන්නේ එතකොට උදේ ඇඳෙන් නැගිට තැන ඉඳලා නැවත ඇඳට යනතුරු පැහැදිලිද නැවත ඇඳට යනතුරු ඔන්න ඔය සිහිය පවත්තන්න හුරු වෙන්න ඕක ආරම්භයේදී අමාරුයි මම පිළිගන්නවා ආරම්භයේදී අමාරුයි කියලා අත්හරින්න එපා වීරිය වඩලා කරන්න අවුරුද්දක් විතර යනකොට ඔය කරගන්න පුළුවන් වෙනවා කරන්න පුළුවන් තැනකට එනවා එතන ඉතින් තව ඥාන පහළ වෙනවා එහෙම ගියාම නැවත ආපහු ඔබ මේ සංසාර ගමනට මැදි වෙන්නේ අර යථාර්ථයේ දැක දැක යන්න හුරු වෙනවා එහෙම ගිහිල්ලා ඔබ බලාපොරොත්තු නොවිච්ච මොහොතක මෙතන මේ සිද්ධ වෙන Nirodhe ප්‍රත්‍යක්ෂව අත්දකින්න අන්න එතෙන්දී ඔබේ සසර ගමන නිමියේ අමා මහ නිවනට පත්තිය පැහැදිලිද එතකොට අන්න දැන් තේරුණාද එහෙනම් මේ සමස්ත ලෝකයේ ලක්ෂණය මොකද්ද
මිත්‍යාවද නැද්ද? අපි මේ ලස්සනට දකින්න ලෝකේ මිත්‍යාවද නැද්ද? මිත්‍යාවක්. අන්න බුදුබණ මහසී එකයි කිව්වේ එත පස්සති මන් ලෝකං. චිත්තං රාජ හතුපමං. රාජ රතයක් සේ බබලන මේ රූපේ මේ ලෝකේ බලන්න. මේ ලෝකේ පිළිබඳ කරුණ නොදන්න යත්ත බාලෝ විසීදಂತಿ. බාලෝ මේකේ ඇලෙනවා. ප්‍රඥාවන්තයෝ ඇලෙන්නේ නැති සංඝෝ විජානනං. ඒගොල්ල ඇලෙන්නේ නැහැ. ඒගොල්ල දකින්න මේකේ යථාර්ථය. පැහැදිලිද? ඕක හුරු කරාම දැන් මේක මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි හුඟු දෙනෙක් මම ඇත්තටම අද හරි සන්තෝෂ වෙනවා. අපි අර දුවලා පුතාලා වගේක් ආවහන මෙන්න මේක මෙහෙම දෙයක් දරුවනේ. මේ මේ කාරණේ නාකි වෙලා කරන වැඩක් නෙමෙයි. සිද්ධාර්ථ අපේ උත්තමයා මේ මේ නිවන් දැක්කේ අවුරුදු කීයේද? අවුරුදු කීයේද? අවුරුදු 35 දී. පැහැදිලිද? සාරිපුත්ත මොග්ගල්ලාන නිවන් දැක්කේ අවුරුදු 20 22 ළම දරුවෝ. පැහැදිලිද? අර බද්ද වගේ කුමාරවරු අවුරුදු 20 22 25 දරුවෝ. පැහැදිලිද? දැන් අම්බපාලිලා වගේ අය, පුන්න වගේ අය, රාහුල, තූලපන්තක නාගිද? නෑ මේ අවුරුදු 10 15 ළමයි. පැහැදිලිද? එතකොට කිසා ගෞතමි කිසා ගෞතමි වල අවුරුදු 20 22 ඇති නේද? පළවෙනි ළමයානේ වැඩිලා ගියේ. පටාචාරා ඒත් අවුරුදු 25 26 දරුවෙක්. මේක මේ නාකි වෙලා කරන වැඩක් නෙමෙයි. මම හොඳට තේරුම් ගන්න. මේ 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 අපේ මේ බුද්ධ විෂය කියලා කියන්නේ මේ හැම කෙනෙක්ම ගැඹුරින් අධ්‍යයනය කළ යුතු විෂයක්. ඒක 6-4 දැන කියාගත්ත තැන ඉඳලම ප්‍රගුණ කළ යුත්තක්. එහෙම කළොත් මේ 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 සමස්ත ලෝකයේ ඇත්තටම පුදුම සුවදායි තැනක් බවට පත් වෙනවා. මේක මෙහෙම නොකරන නිසා තමයි අද මේ ලෝකේ මහා අවුල් ගාලයක් වෙලා තිබෙන්නේ. එහෙනම් මගේ මේ රත්තරන් දරුවන්ට මම කියන්නේ මේ පණිවිඩේ දෙන්න, තමන්ගේ හිතවතුන්ට දෙන්න. දීලා මේ මේ කරුණ මේ නාකි විලා කරන එක නෙමෙයි මේක. පැහැදිලිද? මේක තරුණ වියේදීම 6-4 දැනගෙන යම් බුද්ධිය ප්‍රඥාව මතුවෙත්තේ තැන ඉඳලා මේ ලෝකේ යථාර්ථය හඳුනා ගැනීම මේ විෂය හදාරන්න. අනිකුත් අයටත් පණිවිඩ දෙන්න මේ බුද්ධ ශාසනය තිරාක් කාලයක් බැබලීම සඳහා අපේ තරුණ පිරිසට මම ගෞරවයෙන් ආරාධනා කරනවා දායක වෙන්නයි කියලා. හොඳයි, අද ධර්ම සාකච්ඡාව අපි මෙතකින් සමාප්ත කරනවා. සාදු සාදු සාදු. තබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං. සාදු සාදු සාදු. මාමේ